ඉතින් හැමෝම පිළිගන්න ඔන්න WordPress website එකක් හදන يعني production level website එකක් හදන දෙවෙනි වීඩියෝ එකට පළවෙනි වීඩියෝ එකට ගොඩක් හොඳ comments තිබ්බා. ඉතින් මං හිතුවා ඕගොල්ලන්ට මේ දේ පෙන්නලම දෙවෙනි වීඩියෝ එකත් ගිහිල්ලා තුන්වෙනි වීඩියෝ එකත් ගිහිල්ලා හරිද මේ වැඩේ ඉවර කරන්න. ඉතින් අද බලමු අපි උපරම මේ වැඩේ ඉවර කරන්න. බට් ෂුවර් කරන්න බෑ මොකද අදහස් කියන දේවල් වෙබ්සයිට් එකක් හදද්දී එක එක ආකාරයෙන් එනවා. සහ වෙබ්සයිට් එකට යන කාලය එක එක්කෙනාම මත ඩිපෙන්ඩ් වෙනවා. හැබැයි මම මේ යන කාලය නෙමෙයි අත්‍තරම් මට යන කාලෙ වෙන්නේ. ඒක මතක තියාගත යුතුයි. මොකද මේක ඕගලන්ට දෙයක් උගන්නමින් යන හින්දා හරිද ඒකට ටයිම් ෆ්‍රේම් එකක් යනවා. හැබැයි මේක තනියෙන් මේ විදිහට කරද්දි වෙබ්සයිට් එකක් විදිහට කරද්දි ප්‍රොඩක්ෂන් ලෙවල් එකකට කරද්දි මීට වඩා ටයිම් එක අඩු වෙනවා මිසක් වැඩි වෙන්නේ නැහැ කියන එක ඔළුවේ තියාගන්න ඕනේ. හරි. ඕකේ. ඉතින් කාගින්වත් එහෙම මොකුත් ප්‍රශ්න ඇවිල්ලා තිබ්බේ නැහැ. හැමින මේක මේ මෙච්චර ටයිම් යනවද කින්දමන්ද කියලා. බට් මම හැමෝටම අර දෙයක් උගන්නමින් යන හින්දා තමයි ඒක පොඩ්ඩක් කියා දුන්නේ. මොකද දැන ගැනීම පිණිස වඩා හොඳයි. හරි. ඕකේ. එහෙනම් අපි යමු අපේ ස්ක්‍රීන් එකට යමු කිව්වට මෙන්න බලන්න. ආ හරි. ඔන්න ගියා. දැන් මේ මුලින්ම දැන් මොකුත් මම ඕපන් කළා නැහැ. හරිද? ඒ කියන්නේ එදා නැවැත්තුවා නැවතුපද නැන් ඔහේ තිබ්බා ඉච්චරයි. හරි. අද තමයි ඇත්තනම් පටන් ගත්තේ. මොකද ගොඩක් අසනීප වෙලා හිටියේ. ඉතින් ඒක හින්දා මේ අර මෙතන ෂේප් වෙන්න ඕනේ වැඩ කරන්නත් නැත්නම් කොච්චර හදිස්සු වුණත් ඒ කියන්නේ 14ට කලින් දෙන්න ඕනද කින්නවන්ද මම ඒ කස්ටමර්ට කතා කරා. හරිද? කොය මේවා තිබ්බත් මෙතන හොඳ නැතුව අපිට වැඩක් කරන්න යන්න හම්බෙන්නේ නැහැ. වැඩක් එහෙම කරන්න ගියොත් මොකද දන්නවද වෙන්නේ? ඒ වැඩේ අවුල් වෙනවා. හරි. ඒක හින්දා මෙන්න මෙතන හොඳ වෙලාවට අපි වැඩේ පටන් ගන්න ඕනේ. ඒක හැමෝටම කරන්න බෑ. කස්ටමර් ඕකේ නම් සහ ඒ දේවල් හරියට අපිට මේන්ටේන් කරගන්න පුළුවන් නම් විතරයි අපි හැම කළ යුත්තේ. හරි. නැත්නම් ඉතින් වා අහසනීප නෙමේ. හොස්පිටල් බෙඩ් එකේ හිටියත් වා කොහොම හරි ඉටින් හරි මෙඩින් හරි වැඩේ කළා ඩෙඩ්ලයින් කලින් බාර දිය යුතුයි. ඔන්න ඉගෙන ගැනීම පිණිස ඒකත් ඔන්න කිව්වේ. හරි. දැන් මම මුලින්ම කරන්නේ මොකද්ද? Google එක ලෝඩ් කරගන්නවා. Google Chrome එක. ඊට පස්සේ එක්සෑම්ප් එක ඕපන් කරගන්නවා. එක්සෑම්ප් ඉතින් මේක ඉන්ස්ටෝල් කරගන්න ගොඩක් කට්ටිය සර් මේක මුලින් දැන් කියා දෙන්න කිව්වා. ඉතින් මම ඇති වෙනකම් වීඩියෝස් දාලා තියෙනවා එක පළවෙනි එක. හරිද? ඉතින් තව අනිත් චැනල්ස් වලත් තියෙනවා. ඒවත් ගිහිල්ලා බලන්න. කවුරු කාටවත් මම එපා කියන්න නැහැ. එකම දේ මතක තියාගන්න ඕනම දෙයක් අපි අර පාත් එක මෙහෙම විදියට කිව්වට පස්සේ අනේ මේක කරන්න කොහමද මේක කරන්න කොහමද හැමදෙස්සම තව කෙනෙක්ගෙන් ඉගෙන ගන්න බලන් ඉන්න එපා ප්ලීස්. ඒක තමයි ඔයාලා කරන නරකම දේ. හරි. ඒක පිළිගන්නව නම් පිළිගන්න. ඇත්ත දිත් ඕකයි. මං කෙලින්ම ඇත්ත කියන එකෙක්. හරි. ඒ කියන්නේ තමන්ගේ රිසර්ච් එක කරගන්න බැරි වුණොත් හරිද? උදානගේ එක්ස්පෙරිමන්ට්ස් එහෙම තමන් කරන්නේ නැතුව හරිද? අනිත් අය කරන දේම හැමතිස්සම කරන්න හැදුවොත් අන්න එතෙන්දී වාට ඉගෙන ගන්න වෙන්නේ නැහැ. එතෙන් නැත්තම් වා ඉගෙන ගන්න හැමතිස්සම එක කොටුවක් ඇතුළ තියෙන දේවල් ටිකක් විතරයි. ඒකින්ද ප්ලීස් එක්සෑම්ප් එකක් කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ? ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ කොහොමද ඒක අර ස්ටාර්ට් බටන් දෙක ඔබන්න තියෙන්නේ? හරි. එතකොට ඒකේ කොහෙද මේ HT docs එක තියෙන්නේ? ඒව මම පෙන්නලා තියෙනවා. හරි. ඒක හරි ලේසි. වැඩේ කරලා බලන්න. හරි. මුලින්ම සම්පූර්ණ හැමදේම ඉගෙන ගන්න හදන්න එපා. මම හැමතිස්සම කියන්නේ දේවල් කොපි කරලා පේස්ට් කරන්න ඉගෙන ගන්න මුලින්ම. ඊට පස්සේ වාගේ ගැප්ස් ටික වා ඉගෙන ගත්තේ නැති දේවල් නැත්නම් ගැප්ස් ටික වා ගන්න බලන්න. මම ළඟදී ලයිව් එකක් ගියා මැෂින් ලර්නින් ගැන ඉගෙන ගන්න. එතෙන්දිත් මම කරේ ඒකයි. දැන් යම් කිසි අදහසක් තියෙනවා බට් තාම් පර්ෆෙක්ට් අයිඩියා එකක් නැහැ. හරි. හැබැයි මට හැමදෙස්සම ඔළුවට වදින්න ඕනේ මම මේ කරන දෙයින් මම අනිවාර්යෙන් දෙයක් ඉගෙන ගන්නවා. හරිද? ඉගෙන ගන්නව නෙමෙයි මම අනිවාර්යෙන් දෙයක් හදලා තියෙනවා කියලා මට ඔළුවට දැනෙන්න ඕනේ. ඊට පස්සේ තමයි මට ඉගෙන ගන්නවා කියලා හිතෙන්නේ. හරිද? ඉගෙන ගන්න ඕනේ කියලා හිතෙන්නේ. හරි. නැත්නම් ඒ ගැම්ම එන්නේ නැහැ. හරි. ඕකේ. දැන් එක්සෑම්ප් එක අපි ඕපන් කරගත්තනේ. ඕපන් කරගෙන මම හිතන්නේ ඕ TikTok notifications එනවා. හරි. Apache එකත් run වෙනවා, MySQL උත් run වෙනවා. ඒක ගැටලුවක් නැහැ. දැන් මොකද කරන්නේ? අපි local host කියලා ගහලා එන්ටර් කරමු. local host කියලා ගෙවුවට පස්සේ මෙතන dashboard එකට තමයි අපි redirect වෙන්නේ. ඉතින් අපි මක්කයි කරන්නේ. මොකද කරන්නේ ඉතින්? මුලින්ම මෙන්න මේකේ explorer click කරලා මම explorer එකට යනවා. ගියාට පස්සේ ඒකේ HT docs වල තමයි මගේ මොකද්ද ගුණා නෙමෙයි වෙන්ඩි කියන එක තියෙන්නේ. හරිද? ඉතින් එතකොට මම වෙන්ඩි folder එකට තමයි direct වෙන්න ඕනේ. ඒ කියන්නේ මම dashboard වෙනුවට වෙන්ඩි කියලා මෙතන type කරන්න ඕනේ. type කරලා enter කරලා පස්සේ වැඩේ හරි. ඉතින් මතක ඇති ගිය සතියේ නෙමෙයි අපි ගිය දවස්සේ කිව්වා localhost/phpmyadmin කියලා ගහුවොත් එහෙම ඔයාලට පුළුවන් උදාහරණයක් විදියට localhost/phpmyadmin කියලා ගහුවොත් ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන්ම database management එකට යන්න. හරි. ඉතින් චුට්ටක් මේක ලෝඩ් වෙනකන් අපිට ඉන්න වෙනව අනිවාර්යෙන්. හරි. ඔන්න ඔය විදිහට තමයි අපේ database එක ලෝඩ් වුනේ. ඉතින් PHP MyAdmin කියලා කියන්නේ ඔයගේ MySQL management service එක කියලා හිතන්න. හරි. එතකොට
මෙන්න මේ කරා අපිට පුළුවන් අපේ database ඔක්කොම ටික බලා ගන්න. ඉතින් ඒ database එකේ වෙන්ඩි කියන එකට අපි ගියොත් එහම වෙන්ඩි කියන එකට අදාළ tables ටික අපිට මෙතන පෙන්නනවා. හරි. දැන් මේ දින අපි හදපු website එක මෙතනදී මම customer ටත් කතා කරා. මේ customer මේ video එක බැලුවා. දැන් මේ video එකත් බලන දෙ දෙවෙනි එකත්. හරි. ඉතින් මම යාට suggestion එකක් දුන්නා. මම දාපු මේක මට set වෙන්නේ නැහැ කියලා මම මේක ගලවනවා. මොකද මම එතෙන්ට decide කරා photos දාන විදිහට හදන්න. ඉතින් අපි අද photoshop ගැනත් මෙන්න මේ විදිහට ඉගෙන ගන්නවා. මම ඒකයි කිව්වේ හැමතිස්සම අර ඔය එක skill එකක් දැනගෙන වැඩේ කරන්න හදනවා නම් please ඒක කරන්න එපා. ඊට වඩා හොඳයි ඒක නොකර ඉන්න එක කියන එක. හැමතිස්සම දේවල් හොයන මිනිස්සෙක් වෙන්න, හොයලා දේවල් ඉගෙනගෙන තනියෙන් ගේමක් ගහන මිනිස්සෙක් විදිහට හැසිරෙන්න කියලා. හරි. අද පොඩ සද්ද වැඩියෙන් එනොත් දන්නේ නැහැ කරන්න දෙයක් නැහැ. මොකද ගොඩක් රස්නේ. ඒකින්ද ඩෝස් ඕපන් කරලා තියෙන්නේ. ඕකේ Adobe Photoshop එක ඔන්න ඕපන් වෙනවා. Photoshop එක ඕපන් වෙන්න හේතුව තමයි මට මෙතෙන්ට පොඩි ෆොටෝ එකක් හදාගන්නත් ඕනේ අද. ඒ වගේම තමයි මුලින්ම මම මෙතෙන්ට මට මතක නැහැ පාස්වර්ඩ්. ඉතින් මම WP admin කියලා ගහලා හරිද? මම පාස්වර්ඩ් ගහලා log වෙන්න try කරනවා. ඉතින් ඒ වගේම තමයි මේක responsive ළමයි හදලා නැහැ. බය වෙන්න එපා. හරිද? ඒ දේ responsive කියන එක left වෙලා තියෙන්නේ. බට අපි එකත් හදමු ඉස්සරහදී. ඉතින් responsive හදන්න කලින් මතක තියාගන්න ඔයාලා මුලින්ම responsive හදලා දෙන්න පුළුවන්. හැබැයි මම සාමාන්‍යයෙන් කරන responsive හදන එක customer ගෙන් desktop view එක approve වුණාට පස්සේ. මොකද හේතුව නැත්තම් එහෙම ඔක්කොම responsive හදන්නත් වෙනම time frame එකක් අරගෙන මම එක කරා කියන්නේ. මට ඇත්තටම සමහර වෙලාවට ඒක ලොකු මේ එකක් වෙන්න පුළුවන්. ආය වෙනස් කරන්න කිව්වොත් මොනවා හරි දෙයක්. හරි. ඉතින් ඒක හින්දා තමයි මම මුලින්ම customer ගෙන්ට වැඩ කරද්දී මේ වැරදිනේ. admin කස්ටමර් කෙනෙක්ට වැඩ කරද්දී සාමාන්‍යයෙන් මම ගොඩක් කලකට කරන්නේ මුලින්ම ඩෙස්ක්ටොප් ප්‍රිවියු එක පෙන්නලා ඊට පස්සේ යාගෙන් ඒකට අප්‍රූවල් එක අරගෙන ඊළඟට මම සම්පූර්ණයෙන්ම ඒකේ මොබයිල් රෙස්පොන්සිවනස් එක යම් කිසි දවස් කීපයක් මත හදනවා. ඉතින් එතෙන්දී අනිවාර්යෙන් ඉතින් කස්ටමර්ගේ රික්වෙස්ට් ඒ කියන්නේ කස්ටමර්ගේ රිප්ලයි ටයිම් එක ගොඩක්ම වැදගත් වෙනවා. හරි. දැන් මෙන්න මේ විදිහට මම ලොග් වුණේ WP admin එකට. WP admin කියලා කියන ඕනමම WordPress site එක default තියෙන ඒ අදාළ permalink එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනට ගිහිල්ලා visit site ගිහිල්ලා හරිද? මෙන්න මෙතනේ localhost/wendy කියන එකට යන්න. එතකොට ඔයාලට preview එක පෙන්නනවා. සහ මෙන්න මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙන්නේ edit with element. ඒ කියන්නේ අපිට දැන් මේ page එක edit කරගන්න ඕන නම් අපිට edit with element එක උඩ right click කරලා open in new tab දීලා දෙන්න පුළුවන්. ඒක right click කරන්න ඕනේ නැහැ. මෙතන click කරත් ඇති. හැබැයි මම ඕපන් ඉන් නියුටබ් දුන්නේ මොකද මට මේක ආයෙ රිෆ්‍රෙෂ් කරගන්න ඕනේ නැහැ. ඒක හින්දා මෙහෙම දුන්නාට පස්සේ එතකොට මොකද වෙන්නේ සම්පූර්ණයෙන්ම 11 ටයකින් එඩිට් කරන්න පුළුවන් විදියට අපිට ওই විදියට එනවා. හරි. ඒකම Photoshop එකත් ඕපන් වෙලා තියෙනවා මට පෙන්නනවා. ඉතින් මම Photoshop එකේ control එකයි N එකයි ඔබලා 1920 දිගකින් යුක්ත 600ක පළලකින් යුක්ත උසකින් යුක්ත රිසලූෂන් එක 300ක් තියෙන RGB කලර් මූඩ් එකේ මෙන්න මේ කැන්වස් එකක් ක්‍රියේට් කරගන්නවා. හරි. මම නිකන් හිතලා ගාන දුන්නේ. මද වෙන්න පුළුවන් තියෙනවා ඇති. මේ ඇති හොඳටම ඇති. Anyways, ඊට පස්සේ මම මෙතන it's time to give the copilot and the go. We will listen the community and improve the copilot with your workflow in mind. Let's do it. කියන ක්ලික් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා නම් දන්නේ නැහැ පුතේ. හරි මොකුත් මට පේන්නම් උනේ නැහැ. හරි කොහොම හරි මෙන්න මේකේ මෙන්න මේ තියෙන කම්පෝනන්ට් එක අපි මෙහාට කියන කම්පෝනන්ට්ස් කියලා මෙන්න මේකේ කම්පෝනන්ට් එක මම මෙන්න මෙතන ක්ලික් කළා. මේ තියෙන්නේ ඒ අදාළ කූඩට ගියාම දැන් මෙතන අපි දාලා තියෙන හෝම් පේජ් එකේ එක කම්පෝනන්ට් එකක්. හරි. අන්න ඒක දාපු එක මෙන්න මෙතන ගිහිල්ලා ක්ලික් කරා පස්සේ දැක්කද ඒක ඩිලීට් වුණා. අප්ඩේට් කියන එක ක්ලික් කරා. එතකොට මේ උඩ තියෙන හෙඩර් එක උඩ තියෙන හෙඩර් කියලා කියන්නේ වෙනම කතාවක්. ෆොටෝ එක කියන්නේ තව කතාවක්. හරි. ඉතින් හෙඩර් එක අපි හදාගත්තා. අපි තාම ෆොටෝ එක හැදුවේ නැහැ. ෆොටෝ එක අපි පස්සේ හදමු. හරි. දැන් මොකක්ද අපි කරන්නේ මෙන්න මෙතනට ගිහිල්ලා රිෆ්‍රෙෂ් එකක් දීලා බලනවා එතන අපි ඩිලීට් කරපු එක ඩිලීට් වුණාද මතක තියාගන්න මෙතන ඩිලීට් කරාට පස්සේ අනිවාර්යෙන් මේ අප්ඩේට් කියන බටන් එක ඔබන්න ඕන නැත්නම් මෙතන අප්ඩේට් වෙන්නේ නැහැ ළමයි. හරි. ඉතින් මේ හෙඩර් එකෙත් අපි තව තව චේන්ජස් තියෙනවා. හරිද? ඉතින් ඒව අපි කරමු ඉස්සරහදී. බට් දැනට ඕකේ අවුලක් නැහැ. දැන් මම කරන්න මොකද්ද මේකට හොඳ ඉමේජ් එකක් හදාගන්න. ඉමේජ් එකක් හදාගන්න මම යනවා ළමයි PNG wing එකට. හරිද? PNG wing එකට ගිහිල්ලා මම මෙතනදී සුපර් මාකට් කියලා මම ටයිප් කරන්නම්. සහ මං මට රෙෆරන්සස් ඕනේ. මං සාමාන්‍යයෙන් කියන දේ තමයි හරිද මේ අපි Google එකට ගිහිල්ලා අපිට පුළුවන් එන්න ඕන තියෙන රෙෆරන්සස් බලන්න. හරි. උදාහරණයක් සුපර් මාකට් බැනර්ස්.
මොකද මේක සුපර් මාකට් එකක්. ඉතින් මම මෙන්න මේ වගේ සුපර් මාකට් බැනර්ස් ගිහිල්ලා මම අදහසක් ගන්නවා මොන වගේ දෙයක්ද මම හදන්නේ කියලා. මොකද කොපි කළ හැක සමකල නොහැක විදිහට ඔයාලට හදන්න පුළුවන් නම් දෙයක් ඒක ඇත්තටම වටිනවා. අපි අදහසක් ගන්න ඕනේ. සමහර ඒක ඒ විදිහට මෙන්නත් පුළුවන්, කලයක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක කියන්න බෑ. දැන් මම මේ වගේ ඩිසයින් එකක් ගත්තොත් මේ වගේම හදන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ ෆොටෝෂොප් වලින්. හරිද? වාට යම් කිසි හොඳ දැනුමක් තියෙනවා නම්. ඕකේ. දැන්ට මෙන්න මේ ටයිප් එක මම ට්‍රයි කරන්නම්. මේ ටයිප් එක මට හොඳයි. පොඩි ෆොටෝ එකක් දකුණු පැත්තෙන් තියෙනවා, වම් පැත්තෙන් පොඩි ඒගොල්ලන්ගේ මොනවා හරි දෙයක් තියෙනවා. මේකත් නයිස්. හරි. ඉතින් මේව ඇත්තටම කස්ටමර්ට කස්ටමර්ගේ පැත්තෙන් ඒවට වෙනස් කරගන්න පුළුවන් වෙන විදිහට හරි, නැත්නම් ඒක මට එව්වට පස්සේ වෙනස් කරන විදිහට හරි, ඒ වගේ මොකක් හරි ඩීල් එකක් තමයි යන්න ගොඩක් කාලවට. ඉතින් කස්ටමර්ගේ පැත්තෙන් වෙනස් වෙනවා නම් අපි ඒක ඩයිනමික් කරන්න ඕනේ, මතක තියාගන්න. හරි. ඒක ඩයිනමිකලි එලිමන්ට් වලට එන විදිහට හරි මොකක් හරි විදිහකින් අපි හදන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් අපි කස්ටමර්ට ඊමේල් එකක් යවන විදිහ තමයි කියන්නේ. කියන්නේ කස්ටමර් මට ඊමේල් එකක් දැමිය යුතුයි, දැන් මන්ට පස්සේ මම ඒක චේන්ජ් කරනවා විදිහ තමයි සාමාන්‍යයෙන් පොතේ හැටියට යන්නේ. හරි. ඕකේ. ඉතින් මේ හැම දෙයකම ෆ්ලෝ එකක් ඔයා හදාගත යුතු, තමන්ගේ ෆ්ලෝ එක තමන්ට වෙනම වෙන කම්පැනි එකක ෆ්ලෝ එක වට හරියන්නේ නැහැ, මතක තියාගන්න. හරි. මොකද අපි ඕනම දෙයක් පටන් ගද්දී ඇයි පටන් ගන්න තැන ගැන අපි හිතන්න ඕනේ, අපි ඉන්න තැන ගැන අපි හිතන්න ඕනේ. එතනින් එහාට අපි මහලොකු දේවල් ගැන හිතන්න ගියොත් එහම හොඳටම නාගන්න වෙනවා. මෙතින් PNG wings එකේ සුපර් මාකට් එකට ගන්න පුළුවන් පින්තූර තමයි මේ තියෙන්නේ. කාට් එකක් තියෙනවා. ඉතින් ඒක ඔක්කොම මික්ස් කරලා මට ෆොටෝ එකක් හදන්න පුළුවන්. හරි. ඉතින් අපි බලමු මම හදන්න යන්නේ මොන වගේ එකක්ද කියලා. මුලින්ම මම ෆොටෝෂොප් වලට මෙන්න මේ කලර් තීම් එක ගන්න ඕනේ. ළමයි රයිට් ක්ලික් කරලා ඉන්ස්පෙක්ට් ගිහිල්ලා. හරි. එතකොට dev tools එක මේ දකුණු පැත්තෙන් හරි මැදින් හරි යටින් හරි කොහෙන් හරි ඒවි. ඒක වට පුළුවන් background color එක මෙන්න මෙතන කොහෙද තියෙන එකක් ක්ලික් කරලා ඒකෙන් මෙන්න මේ color එක මුලින්ම මෙන්න මෙතන මේ තියෙන color pick එකක යූස් කරලා fetch කරගන්න. ඊට පස්සේ ඒ color code එක අරගෙන ඊළඟට අලුත් layer එකක් ගන්නවා. මුලින්ම අලුත් layer එකක් අරගෙන මෙන්න මේකේ මම photoshop ගැන videos කරලා තියෙන එක නේද, චුට්ටක් high-end කරනවා. පොඩි කොටුවක් ඇඳගත්තා. fill එකට ගියා, මෙතන ක්ලික් කරා, මෙන්න මෙතන color code එක දැම්මා. ඔන්න වැඩේ හරි. ඔන්න පළවෙනි අපි ඔන්න කොටුවක් ඇඳගත්තා විදියට. සාමාන්‍ය ඩිසයින් නම් මම කරන්න ඇද්දි වැඩි හිතන්නේ නැහැ. හරිද? මම මුලින්ම ඒ කලර් කෝඩ් එකක් තියනවා නම් ඒ කලර් කෝඩ් එක ওই විදියට කලර් කෝඩ් එකක් හරි දෙකක් හරි ওই විදියට අරගෙන හරි මම ඒකට අදාළද. උදාහරණයක් මට මෙතන කන්ට්‍රෝල් එකයි J එකයි ඔබලා ඩුප්ලිකේට් කරගන්න පුළුවන්. ආයෙ මම මෙතන ක්ලික් කරලා ෆිල් එකට ගිහිල්ලා මම කලර් පික් එකට ගිහිල්ලා ඒ කෝඩ් එක පේස්ට් කරන්න තියෙන්නේ. කරාට පස්සේ ওই විදියට කලර්ස් ටික මට ගන්න පුළුවන් ඊසිලි. හරි. මෙහෙම ගත්තට පස්සේ සෝරි. මෙහෙම ගත්තට පස්සේ මට පුළුවන් සම්පූර්ණයෙන්ම මොකද්ද කරන්න කියලා ප්ලෑන් කරන්න. ඉතින් දැන් තියෙන මට මේකට අවශ්‍ය ඉමේජස් ටික හරිද? ඉමේජස් ගත්තොත් එහෙනම් මට මේ ඉමේජ් එක පාවිච්චි කරන්න පුළුවන්. හරි. බට් අපි බලමු මොන වගේ දෙයක්ද අපි හදන්නේ. මුලින්ම අපිට පොඩි ටෙක්ස්ට් එකක් ඕනේ. හරි. මම ඒකට ChatGPT යූස් කරන්න උත්සාහ කරන්නම්. ChatGPT එක අපිට දෙයි අදහසක් මොකද්ද කොහොමද කියන දමන්ද කරන්න කියලා. I am designing a website for a supermarket newly started. Supermarket what named Windy. Can you give me some slide titles and descriptions for slide designs? Happy nikamma type karanne need 3 slides. Welcome to Windy Supermarket. The slide introduces visitors to Windy Supermarket. This slide. Can explore. Highlight the commitment section. I need the text to put inside the slides. Slide title and slide description at the end. Hare. ඕකේ. පළවෙනි එකෙන්ම දාන්න කියලා කියන්නේ වෙල්කම් ටු වින්ඩි සුපර් මාකට් කියලා. මම ඒක අරගෙන මෙන්න මෙතෙන්ට ගිහිල්ලා අලුත් ලේකක් අරගෙන ටී අකුර ඔබලා ටී අකුර ඔබට පස්සේ මෙතන ටූල් ටයිප් ටූල් එකට මාරු වෙනවා. මෙතන ක්ලික් කරලා මම පේස්ට් කරනවා. පේස්ට් කරාට පස්සේ දැක්කද වෙල්කම් ටු වින්ඩි සුපර් මාකට් කියලා මෙතනට ආවා. ඊට පස්සේ මේ විදිහට මට පුළුවන් කන්ට්‍රෝල් එකයි ටී එකයි ඔබලා මේක පොඩ්ඩක් ලොකු කරගන්න සහ මේ කලර් එක මම චුට්ටක් මෙන්න මේ විදිහට මෙහාට ගන්න. මම එහාට මෙහාට ගද්දි කන්ට්‍රෝල් එක පාවිච්චි කරනවා. කන්ට්‍රෝල් එක ඔබාගෙන මොකක් හරි එකක් උඩ ක්ලික් කරාට පස්සේ දකුණු පැත්තේ ලේයර්ස් ටික බලන්න, හොඳට බලන්න.
දේවල් ඉගෙන ගන්නවා කියලා කියන්නේ හරිද? නිකම් නිකම් ආ මේක මෙහෙම කරන්න කිඳ මන්ද කියලා කියන්නේ මේ සමහර දේවල් තියෙන හොඳට ඇනලයිස් කරන්න ඉගෙන ගන්න ඕනේ. හරි. ඒ කියන්නේ මම මෙහෙම ක්ලික් කරද්දී කොහෙද මේ මොකද්ද මේ උනේ? ඔයාලා ප්‍රශ්නයක් එන්න ඕනේ. ඒක බලන්න ඕනේ. හරි. එතකොට කන්ට්‍රෝල් එක ඔබගෙන ක්ලික් කරනවා. ක්ලික් කරද්දී මොකක් හරි වෙන්න බෑ. නිකම් වෙන්න බෑනේ. අන්න මොකද්ද වෙන්නේ? මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ඔයාලට අදාළ ලේක සිලෙක්ට් කරගන්න එකයි වෙන්නේ. එහෙම නැත්නම් අදාළ ලේක සිලෙක්ට් කළා එයාට මෙහාට මූව් කරන්න පුළුවන්. හැබැයි මූව් කරද්දී මූව් ටූල් එක ඔබන්න ඕනේ. ආ ඕකේ. දැන් මම මේ කන්ට්‍රෝල් ටිය ඔබල මේක චුට්ටක් මේ විදිහට දික් කර ගන්නවා. හරිද? දික් කරගත්තට පස්සේ ඔන්න වෙල්කම් ටු සුපර් මාකට්, වින්ඩි සුපර් මාකට් කියලා මෙතන තියෙනවා මේ විදිහට. ඊළඟ මම මක්කේ කරන්නේ වෙල්කම් ටු වින්ඩි සුපර් මාකට් යෝ වන් ස්ටොප්. ඊ තින්ක් ඩිස්ක්‍රිප්ෂන් ස්ලයිඩ් ඩිස්ක්‍රිප්ෂන් ෂුඩ් බි මෝ ෂෝට්. ෂුඩ් බි ෂෝට්. ඇන් ඇඩ් අනදර් සබ්ටයිටල්. දැන් අපිට සබ්ටයිටල් එකකුත් තියෙනවා. හරි. දැන් වෙල්කම් ටු ඉන්ඩි සුපර් මාකට් කියන එක අපිට මෙතන තියෙනවා. යා දැට්ස් කූල්. ඊට පස්සේ යෝ ඩෙස්ටිනේෂන් ෆෝ ක්වලිටි ඇන් වැලියු කියන එක මට ඕනේ මෙන්න මෙතන මේක ඩුප්ලිකේට් කරගත්. කොහොම ඩුප්ලිකේට් කරගන්නේ? මුලින්ම මේ ටෙක්ස්ට් එක ක්ලික් කරා, ඕල්ට් එක ඔබා ගත්තා, මෙන්න මෙහෙම ඇදගෙන පල්ලෙහාට ආවා ඩුප්ලිකේටඩ්. හරි. දැන් ඩබල් ක්ලික් කරලා මෙන්න මේ ටෙක්ස්ට් එක පේස්ට් කරගන්න. පේස්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් උඩින් හරි මෙන්න නැත්තම් මෙන්න මේ මූ ටූල් එක ඔබලා කන්ට්‍රෝල් එකයි ටී එකයි ඔබලා මෙන්න මේ විදිහට ඔයාට සම්පූර්ණම ඇඩ්ජස්ට්මන්ට් එකක් කරගන්න පුළුවන්. මගේ YouTube sorry YouTube Photoshop videos දෙකක් තියෙනවා viral යන. ඒ දෙක අනිවාර්යෙන් බලන්න පට්ටවත්. හරි. ඕකේ. මේකත් මම මේ විදිහට sorry guys. ඔන්න විදිහට හදාගමු දැනට. ඊළඟට අපි පළවෙනි ස්ලයිඩ් එකනේ එක්ස්ප්ලෝ ක්වලිටි ග්‍රෝසරිස් ඔන්න කතාව අරගෙන ඩබල් ක්ලික් කරලා ඩුප්ලිකේට් කරන්නට ආයි කිව්වේ නෑ මං සෝරි. මේකේ මට මේක කරගන්න ඕනේ ළමයි මොකක්ද දන්නවද? සිලෙක්ට් කරපු එක ආව් වින්ඩි වර්ෂන් ඔන්න විදියට මේ පොම් ෆොන්ට් එක මීඩියම් දාගමු. මේක පොඩි කරගමු. පොඩි කරගද්දි මෙන්න මෙතන දකුණු පැත්ත තියෙනවා. හරිද? මේ වගේ අකුරක් එකෙන් පුළුවන් අපිට ලයින් හයිට් එක වෙනස් කරගන්න. හරි. අන්න එහෙම කරාට පස්සේ වැඩේ ඕකේ. දැන් ඔය විදියට අපිට ටෙක්ස්ට් එකත් ඇවිල්ලා තියෙනවා. කූල්. දැන් මම රිෆරන්ස් එකට මේ හදන්නේ. පස්සේ හොඳ එකක් හදමු මොකක් හරි. සෝරි. පොඩ්ඩක් අමාරුයි බට් කරමු කොහොම හරි. ඊට පස්සේ දැන් මෙතෙන්ට මම දාගන්න ඕනේ ළමයි මේ සුපර් මාකට් එකේ මොකක් හරි වීව් එකක් ගෙනල්ලා අපි කෙලින්ම ලොකු එඩිට් එකක් නැතුව මේකෙන්ම ගේමක් ගන්න බලමු දැනට. හරි. මම මේකේ රැන්ඩම්ලි මන් තෝරගන්නම් මෙන්න මේකයි. පළතුරු නම් තියනවද මන්දා? මට මතක නැහැ. හාල් පොල් ඒවා තියෙනවා. සෝ එකේ මේ ටික ගමු. මේ කාට් එක ගමු. හරි. ඩවුන්ලෝඩ් ක්ලික් කර. C5XM ඇන් කාට් එකක් ඩවුන්ලෝඩ් කරා. ෆස්ට් ටයිම් විතරයි අරක සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ අවුලන්නේ. ඔන්න මේ වැදගෙන මෙතෙන්ට ආව දැම්ම. වැඩේ හරි නයිස්. මං පුළුවන් වුණොත් ඒකට ගිහිල්ලා මං ඉමේජස් ටිකක් ගන්න හිතන් ඉන්නවා. ටයිම් එකත් එක්ක බලලා. ෆොටෝෂොප් කියන්නේ ළමයි ලේයරින් සම්පූර්ණ ලේයරින් පාට් එකක් තියෙන්නේ. ලේයරින් බෑ කියන්නේ ඉතින් එතනින් එහාට ෆොටෝෂොප් කරන්න එපා කියලා මම ඒ කාලේ නම් කියන දෙයක්. ඒක ගොඩක් වෙලාට කට්ටිය ගණන් ගන්න නැහැ. බට් ඇත්ත තිත් ඒකයි. මොකද ලේයර්ස් හරියට මැනේජ් කරගන්න පුළුවන් කියන්නේ ඇත්තනම් ෆොටෝෂොප් වලින් ලොකු දෙයක් කරගන්න වට හැකියාවක් තියෙනවා කියන එක. හරි. තාම මට ඕන ගර්ල් කෙනෙක් මෙතනට. ගර්ල් කෙනෙක් කැෂිය එපා. මෙයාව ගමු. මොද වෙබ්සයිට් එකට ගියාට පස්සේ
දන්නවනේ මුණත් දගන්න තිබොත් හොඳයි නේ අන්න එකයි වැඩි හිතන්නන්න එපා මෙම ගත්තා මේක උඩින් තිබ්බ මෙයාව මේක පොඩ්ඩක් මෙහාට කරගමු ඊළඟට මෙන්න මෙතන කන්ට්‍රෝල් ටී ඔබලා මෙන්න කන්ට්‍රෝල් එක ඔබාගෙන මට පුළුවන් මෙන්න මේ විදියට පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දෙන්න හරිද නැත්නම් එහෙම කරන්න නැතුව ඔව් එහෙම කරමුකෝ කන්ට්‍රෝල් ටී එක ඔබලා මේ විදියට මට පුළුවන් මෙයාට ඇඩ්ජස්ට්මන්ට් එකක් දෙන්න දීලා එන්ටර් කරලා ඩන් කන්ට්‍රෝල් ටී මම ලොකු කරා ලේ එක පල්ලෙහාට දැම්මා වැඩේ හරි මට ඕන දේ මට ආව මම හිතන්නේ ඊට පස්සේ මට ඕන වෙන්නේ මේක යටට තව මොකක් හරි එකක් දාගන්නවද කියලා අනිත් අපි ගත්ත රෙෆරන්ස් ෆොටෝස් වලින් බලමු මෙන්න මේ ෆොටෝ එක අරගෙන අපි බලමු දාගන්න පුළුවන්ද කියලා කැලපෙනවද කියලා රයිට් ක්ලික් කොපි ඉමේජ් මෙතෙන්ට ගියා පේස්ට් කරා හිතන්න එපා වෙලාවකට ආතල් දෙනවා යාළුවත් ඊට පස්සේ ඒකත් නයිස් ෆිල්ටර් ගිහිල්ලා 3D නෙමෙයි බ්ලර් ගිහිල්ලා ගෂෙන් බ්ලර් අන්න එක අපි පොඩි බ්ලරි ගතියක් හෙතෙන්ට ඇඩ් කරනවා එතකොට ඒක හොඳයි අරකට වඩා ඇඩ් කරලා මේ ලේ එක පල්ලෙහාට අරගෙන ඊට පස්සේ උඩ ලේයේ ඔපැසිටි එක අපි අඩුවම කරමු හරි මම හිතන්නේ එතෙන්ට නිල් පාටට වඩා මට වෙන දෙයක් මට දැන් ඔලුවට එනවා මම හිතනවා මේකට නිල් පාට දෙන්න නැතුව මෙන්න මේ වගේ කළු පාටක් දුන්නොත් බෙට කළු පාට එපා සුදු පාටක් දුන්නොත් හොඳයිද මන්ද බෑ නිකන් කහ පාටට හුරු වෙන දෙමු මෙන්න මේ වටට හුරු වෙන දෙමු බට් බෑ බෑ කහ පාටත් මදි හැබැයි මරණ එක ඉතින් කළු පාර දුනොත් අවුල් ඒක හින්දා මෙහෙම කරමු හරිද මෙතෙන්ට මුකුත් ඕනේ නැතුව ඕවල එකක් නැතුව ඔහොමම තියලා හරිද මෙන්න මේව රයිට් ක්ලික් කරලා බ්ලෙන්ඩින් ඔප්ෂන්ස් ගිහිල්ලා අපි ස්ට්‍රෝක් එකක් දෙමු හැම එකකටම හරි ස්ට්‍රෝක් එකක් දෙද්දී මොන පාටින්ද දෙන්නේ අන්න ඊළඟට හොඳ ප්‍රශ්නයක් එක ඈ අඩු කරලා දෙමු පොඩ්ඩක් ඒකම රයිට් ක්ලික් කරලා කොපි ලේ ස්ටයිල් රයිට් ක්ලික් පේස්ට් ඊට පස්සේ අනිත් එකටත් පේස්ට් එහෙම දෙනවද ස්ට්‍රෝක් එක වැඩි හැම එකකටම නේද මෙහෙම කරමු අපි මේක උඩින් දාමු මේව එකක් හරිද මෙන්න මෙහෙම එකක් දාමු දාලා එක බ්ලැක් කරමු බ්ලැක් කරලා ඉරේස එක අරගෙන එකපාරක් ක්ලික් කරලා ඕකේ කරලා මේකේ හාඩ්නස් එක අඩුවම කරලා මෙන්න මේක තනක් ක්ලික් කරමු මෙහෙම එක හීරස් ඔපැසිටි එක චූට්ටක් අඩු කරමු මතක තියාගන්න බ්ලැක් වෙන්න ඕනේ බට් මම දැයලා තියෙන මේ එකක් වගේ එකක් ගැටලුවක් නෑ ලොකු කේස් එකක් නැද හින්දා ඔපැසිටි පොඩ්ඩක් අඩු කරලා බලමු දැන් කලින්ට වඩා හොඳට පේනවා කියලා හිතනවා සහ මෙතෙන්ට දැන් ඒගොල්ලන්ගේ නිල් පාට කලර් එක චුට්ටක් යූස් වෙන්න ඕනේ හින්දාම හරි මම මොකද කරන්නේ ආවෙන්ද හින්දාම මම ඒ නිල් පාට කලර් එක අරගෙන රවුන්ඩ් රෙක්ටැන්ගල් එකක් මෙතනින් අරගෙන මෙන්න මේක එක තැනකට දැන් මෙතෙන්ට ඒ නිල් පාට ඇප්ලයි කරනවා වව් දැට්ස් කූල් නะ කූල්ද නැද්ද දන්නේ නැහැ බට් මං හිතනවා ඊට පස්සේ චුට්ටක් මේ විතර උඩට ගත්තා පල්ලෙහාට ගත්තා
හරි මේකත් අයින් කරලා බලමු. එතන අයින් කළා බෑ, අවුල් නේ. බට් මේක ලොකු කරමු. ඒක හැබැයි හොඳයි කියලා හිතනවා මට නිකන් කල එකක් දාලා තියනවට වඩා. මොකද සමහර දේවල් තියෙනවා අපි හිතනවට වඩා ඒ පැත්තෙන් ලොකු ඉෆෙක්ට් එකක් වෙනවා. හරි අයිත් එක මට පුළුවන් නම් සමහරතැන් එලිය කරද්දිත් අමුතු ගැම්මත් තියෙනවා. හරි ඕකේ, දැන් ඒ වැඩේ ඉවරයි. අපි කන්ට්‍රෝල් එකයි ඕල්ට් එකයි ශිෆ්ට් එකයි එස් එකයි යොබලා. හරි මේකේ PNG24 දෙන්න එපාළමයි, මෙතන JPEG දෙන්න දීලා සේව් කරන්න. සේව් කරද්දි සේව් කරන්න ඕනේ වගේ මතන් ඩෙක්ස්ටොප් එකේ වෙඩ්ඩි කියලා අපි ෆෝල්ඩයක් හැදුවා. එකේ ස්ලයිඩ් 1 කියලා මෙතෙන්ට දෙමු දීලා රිප්ලේස් කරන්න. ඊළඟට මොකද කරන්නේ, ඉලමෙන්ට් එකේ ප්ලස් සයින් එක ක්ලික් කරලා ෆ්ලෙක්ස් බොක්ස් එක අරගෙන මෙන්න මෙතන ඩිරෙක්ෂන් රෝ එක දකුණු පැත්තට දින ක්ලික් කරලා මෙන්න මෙතන කොටුව ක්ලික් කරලා ස්ලයිඩ්ස් කියලා තියෙන ස්ලයිඩ්ස් කියනක මෙන්න මෙතනට ඇදලා දාන්න. ඇදලා දැම්මට පස්සේ ඔය වගේ එන්නේ. ඔයාට පුළුවන් මෙන්න මේකෙන් මෙන්න මේ දෙකම අයින් කරලා දාලා ස්ලයිඩ් 1 හෙඩින් එකට ගිහිල්ලා මෙතන ඉමේජ් ක්ලික් කරලා, හරි මං ඉක්මනට කරනවා නැත්නම් වෙලා යන හින්දා, අප්ලෝඩ් ෆයිල්ස් සිලෙක්ට් ෆයිල්ස් වෙන්ඩි මෙන්න මේක ඩබල් ක්ලික් කරලා එතෙන්ට මොකද්ද අප්ලෝඩ් කරගන්න. අප්ලෝඩ් කරලා සිලෙක්ට් කෙනෙක් ක්ලික් කරලා පස්සේ දැක්කද එතෙන්ට අප්ලෝඩ් වුණා. ඊළඟට තියෙන්නේ කන්ටෙන්ට් වලට ගිහිල්ලා ඒක තියෙන කන්ටෙන්ට්ස් ඔක්කොම අයින් කරලා දාන්න ඕනේ. බටන් එකත් අයින් කරලා දාන්න ඕනේ. ඊළඟට හයිට් එක මෙතන 600ක් දෙන්න. හරිද? 600ක් දෙන්න එපා පොඩ්ඩක් ඉන්න. තියෙන ගානම දෙන්නකෝ දැන්ට 400ක් කියලා දෙන්න. ස්ටයිල් වලට ගිහිල්ලා කන්ටෙන්ට් විත් එක වැඩි කරන්න ඒක තේරුමක් වෙන්නේ නැහැ වැඩි කරා හොනතා කියලා. බට් මෙන්න මේකේ කන්ටේනර් එකට ක්ලික් කරලා ෆ්ලෙක්ස් බොක්ස් එකේ බොක්ස්ඩ් කියන එක ෆුල් විත් දෙන්න ඕනේ. එතකොට ෆුල් විත් එකට AV කියලා හිතනවා. හිතමු. කොහෙද ගියේ? හොඳ ප්‍රශ්නයක්. කොහෙද ගියේ? පොඩ බලමු අප්ඩේට් කළා මොකක් හරි එතන අවුලක්ද නැත්නම් නැති වුණාද කියලා. මොකද්ද ඒ උනේ දෙයනේ. හරි මම මේක අයින් කළා. ආයේ මෙතන ක්ලික් කළා ෆ්ලෙක්ස් බොක්ස් අරගෙන මේක අරගෙන මුලින්ම ලේඅවුට් එක ෆුල් විත් දීලා ඉන්න. ඇඩ්වාන්ස් වලට ගිහිල්ලා මාර්ජින් එක 0, පැඩින් එක 0 දීලා ඉන්න. ස්ලයිඩ්ස් වලට ගිහිල්ලා ස්ලයිඩ් එක මෙහෙම ඇදලා දාන්න. දැම්මට පස්සේ දැක්කද ගන්නට ආවා. ඊළඟට මේ දෙකම අයින් කරලා කන්ටෙන්ට් එකත් අයින් කරලා බටන් එකත් අයින් කරලා බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක අපි දෙමු මෙතෙන්ට. අපි අප්ලෝඩ් කරගත්ත එක දුන්නට පස්සේ විදිහට ගැම්මට එනවා. දැන් තියෙන මෙතන කස්ටම් කලර් එක අයින් කරගන්න. මෙතන ක්ලියර් ක්ලික් කරලා ඊට පස්සේ අප්ඩේට් කරන්න. අප්ඩේට් කරලා පස්සේ අපිට පුළුවන් රිෆ්‍රෙෂ් කරලා බලන්න සයිට් එක. ඔන්න සංගාල අපිට සංගාල ආවෙ නැහැ තාම. මම දන්නේ නැහැ මට ඒක හේතු හිතාගන්න බෑ තාමත්. වයි එක එන්නේ නැත්තේ කියන එක. දැන් බග් එක හොයාගන්න වෙනවා මොකද්ද ඉෂුව එක කියලා. එතන ඉලෙමන්ට් එක තියෙනවා මට පේනවා. හරිද? බට් ඒක ඇතුලේ දෙයක් නැහැ කියලා තමයි මට පෙන්වන්නේ. එලෙමන්ට් ස්වයිප් එක නැහැ කියලා තමයි මට පෙන්වන්නේ. මම රිෆ්‍රෙෂ් කරනවා එඩිටර් එක. දැක්කම ටෙක්නිකල් ප්‍රශ්න එන්න පුළුවන්. ඒක කොයි වීරයටත් එසේම තමයි.
අතනින් පෙන්නුවට අරක දාගත්තමන් ඩූන් වෙලා. අර දැන් ආවා. මට පේන්දේ ස්ලයිඩ්ස් දෙකක්වත් තියෙන්න ඕන සීන් එකක් තියෙන්නේ. එනිවේ අපි F5 බල බලමු. දැන් ආවා. දැන් හරි. යා දැස් අ පොයින්ට්. මට පේන විදිහට මම දන්නේ නැහැ හරියට මේකද ඉෂුව එක කියලා. පේන විදිහට එසේය. හරිද? එතකොට මෙතන මට ඊළඟ ඉෂුව එක තියෙන්නේ මේකේ සයිස් එක ඕකේ. හැබැයි එතෙන්ට මේක පොඩි කරාට පස්සේ සයිස් එක දැක්කද? වෙනස් වෙනවා අය. හරි. එතකොට ඒක එක සමානව තියෙන්න නම් මේ ස්ලයිඩ් ප්ලගින් එක සෙට් වෙන්නේ නැහැ. අපිට ඒකට වෙන එකක් අර කලින් එකම යූස් කරනම් හරි කියලා හිතනවා බලමු. හරි. ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා ඩිපික්ටර් එකට ගිහිල්ලා බලමු. ඩිපික්ටර් එකේ අපිට ඒ කලින් චේන්ජ් එක ගුණවද නැහනේ. ඒකේ තියෙනවා ගොඩක් මේවා තියෙනවා. බට් ඩිපික්ටර් එකට මම යන්න කැමති නැත්නම් ඒකට ගියාට පස්සේ චේන්ජස් වලට ලොකු වෙලාවක් මේවා ලෝඩ් වෙන්නම ටයිම් එකක් යන හින්දා. හරි. තමන්න දැන්ට ඔහම තියමුකු දැවම තියලා අපි ඒකට මේ වූකොම ස්පාට්කත් තෝකින් ඉවර කළ දාම නැත්තම් මේ සයිට් එක හැදෙන්නේ. හරි. ඒක හින්දා මම මෙතෙන්ට ගිහිල්ලා මේක සර්ච් කරනවා වූකොමස් නැත්තම් ප්‍රඩක්ස් කියලා සර්ච් කරන්න. සර්ච් කරලා ආට පුළුවන් මෙන මේක ප්‍රඩක්ස් කියන එක ගැනල්ලා මෙතෙන්ට අතරින්න. හරි. අතරයට පස්සේ ඔටෝමැටිකලයා ඒකට කැන්ටන එකක් හදාගෙන ප්‍රඩක්ස් කියන එක දෙන්න දාගන්න. දාගත්තට පස්සේ අප්ඩේට් කියන ක්ලික් කරන්න. ක්ලික් කරලා රිෆ්‍රෙෂ් කරලා බලන්න මොකුත් මෙතන පෙන්නනවද කියලා. පෙන්නන්නේ නැති වෙයි. සමහරවිට නෝ ප්‍රොඩක්ට්ස් කියලා පෙන්නන්නත් පුළුවන්. නෑ මං හිතුවා වගේම පෙන්නන්නේ නැතනේ. හරි. පෙන්නන්නේ නැහැ. ඕකේ. දැන් මොකද කරන්නේ? අපි ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා ප්‍රොඩක්ට්ස් වලට ගිහිල්ලා ඕල් ප්‍රොඩක්ට්ස් වල අපි බලන්න ඕන මොනවද ප්‍රොඩක්ට්ස් තියෙන්නේ කියලා. හරිද? මං හිතන්නේ මොකුත් නැතුව ඇති. ඒකයි එතන පෙන්නන්නේ නැත්තේ. සාමාන්‍ය සාම්පල් ප්‍රොඩක්ට්ස් අපිට ඕනක් දාගන්න පුළුවන්. ඕන මෙතන ස්ටාර්ට් ඉම්පෝට් ගිහිල්ලා හරිද? ඔයාට ඉම්පෝට් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ වෙන සයිට් එක තිබ්බ දේවල් හරි නැත්නම් ඔයාගේම සයිට් එකේ තිබ්බ දේවල් ටික හරි කමක් නැහැ. ඉම්පෝට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් එහෙම නැතුව ඔයාලට පුළුවන් ඕල් ප්‍රොඩක්ට්ස් ගිහිල්ලා ඇඩ් නිව් ගිහිල්ලා 1x1 ප්‍රොඩක්ට්ස් දාන්න. ඉතින් මම මෙතෙන්දිත් ප්‍රොඩක්ට්ස් දාන විදිහ පොඩ්ඩක් අපි වෙනස් කරලා ගමු. ක්‍රියේට් ප්‍රොඩක්ට් ගිහිල්ලා ප්‍රොඩක්ට්ස් දාද්දි මතක තියාගන්න එකම ටයිප් එකේ ප්‍රොඩක්ට් දැම්මොත් හොඳයි කියලා හිතනවා. ඉතින් මම මුලින්ම මෙන්න මේ PNG win එකට, ඒ කියන්නේ අපි ඩමිනේ දාන්නේ. හරි. ඇත්තේ වනේ මේ ඇත්තේ වගද්දිත් ඒගොල්ලොත් පුළුවන් උපරිම උත්සාහ කරන්න ඕනේ ප්‍රොඩක්ට් එක බෑග්‍රවුන්ඩ් එක රිමූව් කරලා කැන්වකින් හරි මොකෙන් හරි කමන්නේ අපි ඒ තාක්ෂණික සහය ඒගොල්ලන්ට දෙන්න ඕනේ. දුන්නට පස්සේ කරන එක නොකරන එක කස්ටමර්ගේ අතේ. ඉතින් ඒක තමයි ඇත්ත කතාව. හරි. කස්ටමර්ගේ අතේ සහ සේවකයන්ගේ අතේ. ඉතින් ඒක හින්දා අපි ඒක තාක්ෂණික සහය දීලා ඒ වැඩේ ලස්සනට කරවන එක තමයි අපේ හැකියාව වෙන්නේ. ඉතින් අපි මුලින්ම ගහමු මෙතන බටර් කියලා. හරිද? බටර් කියලා ගෙවුවට පස්සේ මේ විදිහට තමයි බටර් කියන එක එන්නේ. හරි. මම මෙන්න මේක ගන්නම්කෝ. මේ බටර් එකක් නෑ, මොකක් හරි එකක් එන්න ඇති. ක්‍රීමි මොකද්ද වන්ද එකක් නෑ. ඔය බටර් එකක් තමයි. පීනට් බටර්. හරි. මම මෙන්න මේක අරගෙන ඒක මෙතෙන්ට දාගන්න. ඩවුන්ලෝඩ්. ඊට පස්සේ මං ගිහිල්ලා සර්ච් කරනවා Google එකේ WooCommerce product image size කියලා. ඒවත් මතක තියාගන්න ඕනේ. හරිද? 800යි 800යි. හරි. මිනිමම් එක. නැත්නම් 1000යි 1000. no 6 දැන් 1000 වලට වඩා වැඩි වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ අපි control වෙන්න ඔබලා. මෙන්න මෙතන 1000යි 1000 කියලා මෙතන දාමු. හරි. දාන්න පුළුවන්. දැම්මට පස්සේ
අප මේජ එක ඩවන්ලඩ් වුණා ඒ අරගෙන ඇවිල මෙ මෙහෙම ගෙනල්ලා මෙතන සුදු පාට බැක්ග්‍රවන්් එකට අතරය හරි අතරයට පස්ස වැඩ ඉතිනින් ඉවරයි ඉතිනින් හට කස්ටමට කියන්න මෙතැට වෙන මුකුත් දාන්න පමකද හේතුව අරද දැන් ටෙක්නිකල පාට දන්න මනුස්සෙක් කියදලා ඒ ශප් එකට නන් ටෙක්නිකල පාට තිය මනුසෙක්කවත් එහෙම තැදි අනිවාරෙන් කස්ටමස් ඩන්නන් ඩස්ට හරි එක හින්දා ඔය විදිර තියලා මේක අස්තපි සේව කරගන්න ජපජික් විදියට ප්‍රඩක්ට් වන් කියලා හරි අපි තව ප්‍රඩක්ස් තුනක් කියරදාගමු ඊට පස්සේ IPNG වින් එකට ගිහිල්ලා බ්‍රෙඩ් දැයි කස්ටමස්ලට මෙහමයිති මේවා පවිච්චි කරන ගෙනම් ඉච්චර මේ ඇතිකල් නැහැ යුස් කරන එක මොකද කස්ටම එක පැත්තකින් රැවටන්න පුළුවන් එකෙන් හැබැයි සමහල්ලාට යගේ කන්සෙප් එක අනුව ඒදෙත් වෙනස්වෙන්න පුළුවන් හරි පෑම දෙකම තියෙන කන්සෙප් එකක් සාමාන ගත්තොත් එහෙම හරි අන මේකත් දැම්මා දැමයාල බැක්ග්‍රවන්් අයින් කරන්න ඕන්න තින්ද ම පියෙන්ජ එකෙන් ගන්න හරිද සමහලට අයින් කරන්න අවස්ථාත්ති නොයි වගේ යට පොලිගනල්ල සොටුල් මේකක්වත් කරන්නතු වෙබ්සයි් හදන්න පුළුවන් ඒ විදත් මංගේන්න හරි ඔය එකක්වත් ඔන්න කස්ටමත් හැපි වත් හැපි වෙන විදි ක්‍රමතියනවා හැබැයි මතක තියාගන්න සමහරදේවල් තියෙන අපිට පුළුවන්න්නම් අපිට කස්ටම් සලූෂණයක් දෙන්න එකක් ඒකෙන් වා ලොකු දෙයක් ඉගෙන ගන්න අනිත්තක තමයි කස්ටමටත් ඇත්තුර යම් සිදියකින් අර අපි කියන්න යට අවශ්‍ය විදි දෙයක් අපි දෙන්න පුළුව මොකද සමහර ටෙම්පලේට්ස් තියෙනයි ටෙම්පලේට්ස් කියන අලුතෙන් පටන්ගත්තේවට සුදුසු නැහැ කියන එක තමයි මගේ මතේ ඉතින් ටෙම්පලේට් එක පට ඔක්කොම හොඳයි හැබැයි අන්තිමට මේ සයිට් එකට දාන්න ගියම කන්ටෙන්ට් එක කස්ටම අනාතයි හරි ගොඩක් සයිට්ස් ඊට පස්සේ එම්මම නැවතිලා යනවා හරි සයිට් එක හදනගෙන යමාරු මේන්ටේන් කරන එක මේන්ටේන් කරන එක තමයි පට මමරුතේ හරි කොකා කෝල එකක් බලමු එකත් අරගෙන ස්පොන්ස කරන්න පයෙන්ඩපා ලංකා ගොමත ස්පොන්ශිප් ගන්නවා කියෙනක ලේසින ලේසි සාමන්නෙන් ටෙක්නිකල් ටෙක් වැඩ කරන අපිට නැමේ වෙන දෙවල්ලට එකත් ඔන්න සේව කරගත්තා ප්‍රඩක්් ්‍රී කියලා හරි ඇල්ලමයි ම මේ ප්‍රඩක්ස් තුන මෙතැට ඇට් කරන්න යන්න ඉතින් ඔන්න බලන්න එන ඊසි හරි මුලි මම කොකා කෝල එක ඇට් කරන්න කොකා කෝලා මිල්ලිටස් මන්දන්න කීරක ලදසිය පනා දාන්න නිකන් දැම්ම වැදිලාය වැරදි ඇති මං චජීවිට කියන්න දැන්ටමට රයිඩ ඩිස්ක්‍රිප්ෂන් ප්‍රඩක් කොමස් ෂෝ් නීඩ නොමයි ටයි් ෂෝ් ඩිස්ක්‍රිප්ෂන් එක මෙන මේ කාරගෙන දාන්ඩලූ කොදෙන්ටද මෙන්න මෙතෙන්ට මෙතැන්ට කිවර මෙතෙන්ට හරි ලෝන් ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්ඩලූ මෙන මේටි කාරගෙන මෙතැන්ට කස්ටමගේ පැත්තෙන් ගත්තුත් කස්ටමට ලොකු වැඩක් කරන්න තිය නොනැත්තන හරි මොකද යා ප්‍රඩක්ෂික දන්න ඕන ප්‍රඩක්ෂ්ටික මේන්ටෙන් කරන්න ඕනති සම්දැ මේ මෙතන් දිනම් මේ කස්ටමගරික්වමට තිබේ මේ එයාට ඕනි ප්‍රක්ෂ්ටික පෙන්න්න විතරයි හරිද ආයමන් ට්‍රයිකන කොටේෂන් එකක් හදල දෙන්න හරිද කියන ඕගලන්ට විල්ල ක්ලික් කරලා ගොමට කෝට් එකක් ගන්න පුළුවන් දීර හරි අයිකන් ප්‍රයිස් ප්‍රඩක්ස ඔක්කොම ම ිස්කවන් ප්ලයි වනට පස ඔක්කොගම මේ ප්‍රයිස් එක්කද කියලා හරි එන මේ ප්‍රඩක් කටගරක ම ඇඩ්නු කටගර කියල්ලා මෙතන දෙනවා අලමයි පලවෙනි කටගරක මගේ සෝ්ඩ්‍රික්ස් ඔන්න කැටගරික් ඇට් කරා හරි ඇටකරට පස්සේ වැඩ ඉතින් ඩන්න ඩස්ට මෙන්න මෙතන ප්‍රඩක්් ඉමේජ්ල්ට හිල්ලමට පුළුවන් අප්ලෝඩ් ෆයිල්ස් සිලෙක්ට් ෆයිල්ස් ඒ පඩක් නොමන් එක පර ප්ලයි කරගන්න මුකද නැත්තන්හ මයයි වෙන වෙන මට මේ අප්ඩේට් කරන්න නවාන ඒක හින්ද න පඩක් තුර ගන් ප්ලෝඩ් අප්ලෝඩ් දාහට වඩ වැඩිනම් මෙතන ගොඩක් කලට ඒරකක්ේ එක හිද තමයි දාහගන්න කිවේ ඔන්න සෙට් පඩක් මේ් ඒ පඩක්ක් මෙතට සෙට්ටුනා සෙට්නට පස්සෙලමයි මෙතන් පඩක් ටෙක්ස් දාන්න පුළුවන් අවශ්‍යතාවයක් නෑ
ඊළඟට වෙන මෙතන රෙගුලර් ප්‍රයිස් එක සෙල් ප්‍රයිස් එක රෙගුලර් ප්‍රයිස් එක වැඩි වෙන්න ඕන සෙල් ප්‍රයිස් එක අඩු වෙන්න ඕන ඉතින් මම කෙලින්ම සෙල් ප්‍රයිස් එකම දාන්නම් සෝරි සෙල් ප්‍රයිස් විතරක් දාන්න නම් ඔයා දාන්න ඕනේ මෙතන 250ක් කර ගියක් රෙගුලර් ප්‍රයිස් එක විතරයි. ඒ කියන්නේ සෙල් ප්‍රයිස් කියලා කියන්නේ වට්ටමත් දුන්නට පස්සේ අඩු වෙන මිල. හරි. ඊට පස්සේ පබ්ලිෂ් කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ වැඩේ හරි. මෙන්න මෙතන තියෙනකට කියනවා අපි පර්ම ලින්ක් එක කියලා. මේ පර්ම ලින්ක් එක දැන් තියෙන http://localhost කියලා. හැබැයි as soon as possible එක වෙනස් වෙවි ඉවසන් ඉන්න. හරි. දැන් මං ගිහිල්ලා වෙන්ඩි කියන එකපාරක් රිෆ්‍රෙෂ් කරනවා. රිෆ්‍රෙෂ් කරාට පස්සේ පොතේ හැටියට මෙතනට සෙට් වෙන්න ඕන. මොකද මම එක ප්‍රොඩක්ට් එකක් දැම්මා සහ ප්‍රොඩක්ට්ස් කම්පෝනන්ට් එක ඇඩ් වෙලා තියෙන හින්දා දැක්කද? ඔය විදිහට Coca-Cola 250ml බොටල් කියන එක මෙතන පෙන්වනවා. ඩොලර්ස් වලින් පෙන්වන්නේ. හරි. දැන් කට්ටිය කියනවා අම්මා WordPress කරද්දි බට ලේසි. ඔව් ලේසි. හැබැයි මේ හැම තැනකම ගිහිල්ලා ඒ චූටි චේන්ජ් එක නම් වෙනස් කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේ වීඩියෝ එක කරන්නේ එක පැත්තකින් මේ WordPress ඩෙවලොප්මන්ට් එක හැමෝටම උගන්වන්නම නෙමෙයි. එකක් කස්ටමර් කෙනෙක් මේක බලනවා නම් එයා දැනගන්න ඕනේ මේක WordPress කිව් කරා කියලා. හරිද? යන ටයිම් එක ෆ්‍රේම් එක අඩු වෙන්නේ ටයිම් ෆ්‍රේම් එක අඩු වෙන්නේ එයාගේ එක්ස්පීරියන්ස් එක මත. නැතු ඔයාට එකපාර අරගෙන දෙයක් කරන්න බෑ. හරි. ඉතින් මේ මගේ කස්ටමර් නෙමෙයි ගොඩක් කරලා අනිත් කස්ටමර්ස්ලාට මම කියන දෙයක්. මොකද මම දැකලා තියෙනවා එක එක්කෙනා එක එක විදිහට ගහ ගන්නවා. හරි. ඉතින් ඒකේ හින්දා ඔළුවට දාගන්න ඕනේ මම කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මට තියෙන්නේ ඔයාලට කියන්න ඕනම දෙයක වැලියු එකක් තියෙනවා. හරි හරින එකක් නැවේ කතාව වගේ නැවකට ගිහිල්ලා එක තට්ටුවක් දාලා නැව ෆික්ස් කරාට පස්සේ ලක්ෂ ගණක් ඉල්ලන්න පුළුවන් වගේ කේස් එකක් තමයි මේකත් තියෙන්නේ. හරි. ඔයාලා කොහොමද කරන්න කියන එක ඔයාගේ ඩිමාන්ඩ් එක. ඒක ඔයා හදාගන්න ඕනේ. හරි. ඕකේ එඩිට් කන්ටේනර් ක්ලික් කරා ඇඩ්වාන්ස් ගියා. මෙන්න මේක යට අර සුදු පාට කෙහෙල් මලක් තියෙනවා ඒක අයින් කරන්න ඕනේ. මට මතක නැහැ කොහෙන් දැම්මේ කියලා. ස්ටයිල් වලද කොහෙනේ? ස්ටයිල් වල බෝඩර් වල ඔව් මෙන්න මේක. බින්දුව දෙමු. දීලා අප්ඩේට් කරමු. අප්ඩේට් කරාට පස්සේ සුදු පාට ලයින් එක බෝඩ් එක අයින් වෙනවා බලන්න. දැන් පොඩි ලයින් එකක් තියෙනවා මෙතන. ඒක අයින් වෙයි. යස් කූල්. ඔන්න ඉතින් තමයි ෆයිනලි මගේ වෙබ්සයිට් එකේ දැන්ට ලුක් එක තියෙන්නේ. හරිද? මම ඊතර ප්‍රොඩක්ට්ස් දෙයක් දාගන්න. මොකද අපි ප්‍රොඩක්ට්ස් දාන්න නැතුව ළමයි අපිට මේ වැඩේ කරනවා කියන්නේ අපි නා ගන්නවා කියන එක. ඒකින්ද මොකද අපිට ඕනම දෙයක් කස්ටමර්ට දෙන්න අනිවාර්යෙන් ඒක මේවා කරනවා. ඒත් එක මම කස්ටමර්ට දෙද්දි ෆුල් සම්පූර්ණ සයිට් එකම මෙයාට දෙන්න යන්නේ නැහැ. සයිට් එකම හදලා දෙන්න යන්නේ නැහැ. මොකද කස්ටමර් ප්‍රොඩක්ට්ස් ටික අප්ඩේට් කරන්න ඕනේ. ඒ අප්ඩේට් කරාට පස්සේ එයාගෙන් එක්ස්පෝර්ට් එකක් අරගෙන ඒ ප්‍රොඩක්ට්ස් වල ඊට පස්සේ මම එක තැනකද කියන කස්ටමර් පොඩක් නවත්තන. හරි. කොහොමත් කස්ටමර් ප්‍රොඩක්ට්ස් අප්ඩේට් කරන්න එපා. ඊට පස්සේ තමයි ඊළඟ ඔප්ටිමයිසේෂන් එක කියන්නේ. මොකද මගේ ෆේසස් කිහිපයකට තමයි මේවා කැඩෙන්නේ. ඉතින් ඒකයි මම කියුවේ තමන්ගේ සිස්ටම් එක තමන්ට. ඒක කස්ටමර්ත් එක්ක කතා කරගෙන යන විදියට. හරි. ඕකේ. අයිත් එක ටයිම් එක ගැන ලොකුවට හිතන්න ඕනේ. මොකද පැය 10ක් යන වැඩේට පැය 150ක් විතර වියදම් කළා. කස්ටමෙන් ගන්න අරගෙන වැඩක් වෙන්න ඊට වඩා හොඳ මේ වැඩේ නොකර වා දෙයියන් ඉන්න එක. ඇත්තටත් ඕකයි. හරි. හැබැයි ඉනිෂියලි ඉගෙන ගන්න යද්දි කෙනෙක් විදිහට හරිද වා ඉගෙන ගන්නව නම් විශේෂයෙන් මේ දේ ඉගෙන ගන්න මනුස්සෙක් නම් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න රුපියල් 5000 10000 එකම නෑ වැඩේ කරන්න ඕනේ. හැබැයි ඒකට හරි කස්ටම කෙනෙක් හොයාගන්න. හරි. නිකන් අර අපි කියන්නේ වාසියටෙන් කස්ටමර්ස් ලා ගන්න එපා. හරි කස්ටමර්ස් ලා හොයාගෙන මේ වැඩේ කරන්න. ඒකත් ඔන්න මං ඔන්න දුන්නේ. ඔයාලට පොඩි ඇඩ්වයිස් එකක් විදිහට. මොකද වාසියරෙන් කස්ටමර්ස්ලා ඉන්නවා. ඒ කස්ටමර්ස්ලා වගේ වාසියරගෙන යනවා. ආයි කවදාවත් කිසිම මේ එකක් නැහැ. මොකද ඒක කළ දුන්න වැඩේට අඩු ගන්න කිසිම ඇප්‍රීෂিয়েෂන් එකක්වත් නැහැ. එහෙම ඇප්‍රීෂিয়েෂන් එකක්වත් නැතුව වැඩක් කරලා ඉන්නවට වඩා හොඳයි. නිකන් ඇත්තරම පැත්ත කරලා ඉන්න එක තමන්ගේ පාඩුවයි. හරි. ඇත්ත දිත් ඕකයි. ඕකේ. දැන් ඊළඟ ප්‍රොඩක්ට් එක දාමු. ඊළඟ ප්‍රොඩක්ට් එක තමයි ළමයි. අපි ගමු ප්‍රොඩක්ට් ඉමේජ් එකට ගිහිල්ලා. බ්‍රෙඩ්. හරි. හාෆ් බ්‍රෙඩ් කියලා දෙමුද? හාෆ් බ්‍රෙඩ්. මම දන්නේ කොහොමද කියන්නේ කියලා. හාෆ් බ්‍රෙඩ්. මෙන්න මේක ගැනත් ලියන්න කියලා මට දෙමු. පළවෙනි පාර මේ චජ්ජි බ්‍රෙඩ් එකක් දුන්නාට පස්සේ ඊළඟ පාරෙන් නම් ලියනවනේ. ආ නෑ. හාෆ් බ්‍රෙඩ්. අරකම කියන්න වෙනවා. නැත්නම් වර පුළුවන් මෙහෙම කරන්න. මෙතෙන්ට ගිහිල්ලා මේක එඩිට් ගිහිල්ලා මෙතන ක්ලික් කරලා සේව් ඇන් සබ්මිට්. දැක්කත්. අතුරු හාෆ් බ්‍රෙඩ් එකෙන් ලියනවා. හරි. මෙන්න ෂෝට් ඩිස්ක්‍රිප්ෂන් එක ළමයි මේක අරගෙන පල්ලෙහාට දාන්න ඕනේ. මේ ඩබල් කෝට්ස් එම අයින් කරන්න. මොනාද තියන්නේ කියලා මම හිතන්න යන්නේ නැහැ. ගත්තා, කොපි කරා. හැබැයි chat GPT ගත්තදි ප්ලීස් ඔළුවට දාගන්න හරියට ඒ දේ කරන්න ඕන කියන එක. හරි. මෙතන මන් දෙනවා ෆුඩ් අයිටම්ස් කියලා. කැටගරිස් හදන එකත් ඒ කස්ටමර්ගේ අතේ. සමහරවිට කස්ටමර් වාට හදලා දෙන්න කිව්වොත් එම හදන්න පුළුවන්. හැබැයි ඒකට ගාන ගන්න. හරි. මොකද අනිත් එක තමයි එහෙම හදද්දි අනිවාර්යෙන් ඒ රික්වයර්මන්ට් එක හරියට ගන්න නැත්නම් ඩබල් ට්‍රිපල් බැක් වෙනවා. අන්තිම සැටිස්ෆැක්ෂන් එක එක්ක කස්ටමර්ගේ නැහැ කියයි. එක්කමට හරියට සල්ලි හම්බුන්නේ නැහැ කියයි. හරි. දෙකේ එකක් මොකක් හරි කේල් මලක් වෙනවා. ඒකෙන්ද ප්ලීස් හරියට තේරුම් ගන්න මේ වැඩේ කරා. හරි. වෙබ්සයිට් එකක් හදනවා කියන්නේ හදන එකම නෙමෙයි. ඊට වඩා ගොඩක් දේවල් තියෙනවා. බිස්නස් එක පැත්තෙන් බිස්නස් මැනේජ්මන්ට් පැත්ත ගත්තාම අරවම ගොඩක් දේවල්
තියන හරි ප්‍රක් ප්‍රයි දන ම ගුණ ගින් ත ප්‍රයිස පින්න දක් තව ප්‍රයිස් නැතුවත් ප්‍රක්ට දන්න පුලුවන් හැබැ ද වට පේන පොඩි රොප් ගත්තින මතක තියාගන්න රෙගුල ප්‍රයිස එකමන් දෙනවා මේක බා මදන්න පාගිිය දැන් කියද කියල සේ පනහක් කිර දෙන්න හර ොල සලින් අවර හිතන්න පියක පස වෙනස් කරම් හර ඊළඟට මං ඊළඟ ප්‍රඩක්ට දාගන්න ලමයි හරද මට ප්‍රක්ටික ඩුපලිගේට කරගන්න පුළුවන් හොඳයි කියර හිතන බට බල එක ඩුපලිගේට එකක් පාච්ච කරම් හර එකත් පෙන්න්න තව ප්‍රඩක්ට ඇත්දාම ඇඩ්නිය ගිහිල්ල ඊළඟ ප්‍රඩක්ට එක පීනට් බටනේ පීනට් බට ඉතින් තාම ලයිකයක් කමෙන්ටයක් දැම නැත්තන් අරද වීඩියෝ හොඳයි නම් විතරක් හරද ලයිකයක් කමෙන්ටයක් එම දාගෙන යන්න මොකද මේ ලයිව් කතාවක් ඒක හින්දා හරි පීනට් බට මේක ගැනත් ලියහංකුතින් චැත් GPT වෙන මොනා කරන්න තිය වාර දී නති අම කියක ලියන්න තමයි අන්න එක ඔන්න ලියනවා යෝ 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 මන්දන්න වචනයක් ඇල තින ඉන්ඩල්ස් මන්දන්න ඔන්න කමෙන්ට අත්දා ගන්න පුළුව මොක්දේ වචන තේරම කියලා දැන් කියන්න පයි ඩික්ෂණි පාච්ච කන්න කියලති කමෙන්ට් එකක් කොනින් දැකිවේකට ෝ ඩිස්කෂන එක දැම ලෝ ඩිස්කපෂන් දැම ලෝග එකන ලෝග නැත්තන කමන්න හිතදාගෙන මෙන මේකේ ඩම් ලික් ල පි ලික් තට ුඩ් යිඩම් ට ඔන්න කටගර ඇත දෙක්තින තට අපට ම විද කටගරි සට කරන්න කටගරිස්ටි අපට පුළුවන් එක තැනකට ගන්න තකට කස්ටම හලා ීජට කරගේ මොකම හම කටගරික් පන දෙන්න නහ මගේ ඒගලන්ට එහම පොරුදු නෙත් නැහ බට මංකව පේජස් මෙන මේ ප්‍රමාණය හැදෙනවා හිට සමාර් ප්‍රමාණය හරි සාමතට බ්ලෝග එකක් හැමෙනවා ගුලන්ට මොකද ඒක ෝ පත්තගත්තුත්හම හරද ඒ පත්ත ගොඩක් ෆෙක්ට ගත්ම බ්ලොග එක කියන්න මගේ මත යනු මගේ පිණ එක හරි එක කැක් කෙනට වෙනස්සන්න පුළුවන් ඩොන්ටොර රෙගුල් ප්‍රයිස ගමතු වුණන අපි දම පන්සියක් විතර මෙච්චර අඩුවට වෙන්ඩකින් විතර ගන්න පුළුවන් හන්න එක ඔන්න අප්ඩේට් කර මැසක් අදල් දෙනයි මදවට මොකෝ අප්ඩේට් උන්නෑන් හොටෝ එක මාර ස්ලෝනස් ඇත්තෙන්නේ යක ලෝකල් දුව මෙතැන මේච්ච එක එනකක් ඉන්නන පොටක් ලෝට නැතු අප්ඩේට් කරන්න පමකද මේච්ච එක තැන්ට වාට පෙන්න්න ප්‍රවියකට පෙන්න්න නෑ කියලා කියන්නේ මෙච්ජක් නැතුව තමයි තැන්ට මේ අප්ඩේට් වෙන් හරි එෆ් පහබල බලම් මොකත් තත්ති කියලා දැම් පීනට බටයගේ ප්‍රයිසගත් වෙනස් වෙන්ඩ ඕනේ ඔන්න දැන් කතාවර දැම ප්‍රඩක්ට එකක් ලික්කට පසලම යන්න පුලුවම මේ තුට ති හෙන ඒසිනේ ඒසිසි එත්තරම ඒසි වැඩේ හරිට එකෙනගත්ත නම් ගේමක් නෑ හරි දැක්කද ඔක්කොම ඇදල ති ති මේ හැම දෙම මං සම්පුර්ණ කස්ටමයිස් කර නොමව පෙන්න්න හරද දැම් වැඩ ඉවර ෝල්මොස් ඩන් දැන් කස්ටමට මට දැන් ිලි කරන්න පුුවන් සින්න දැති හ හැබයි කතාවති අපි හැම එකම පොඩ්ඩක් හදිසින්නද ශේපය ඇන්ඩ මතකරියග හරි මොකද මෙවල තියෙන සමාලට ඒ කලතීම් වෙනස්සෙන්න්න ඕනේ හරදට සෑහම දෙයක්ම අපි වෙනස් කළ මිසක් නැතුව දෙන්න ොදන හරි ම මේක දැන් කරන්න යන මේ ප්ලගින්සල්ට ගිල්ල මේ වගේ පලගින්සල එල් අප්ඩේට් කරන්න කලාවත්න ලම අප්ඩේට් කළ දාන්න නැත්තන් වයිට සටක්ෙන්න්න පුුව මොකද අපි කියනවා හර අප්ඩේට් වන නැතත් හම සොරි.කොම් වෙන්න පුුව වෙබ්සයිට් එක පාර හරි මේක ලෝකල තියන දවලක් නෑ මංකිවේ කවදයි දවසක වා සයිට් එක පබ්ලික් දැම්මට පස්සේ මම හැට ඒ දාන හැටත් කියදනවා බයිට පා මේ දීරසගේ මං වෙනම වපස එක ලයිට් සෙල්ලක් කරගෙන හොද වැඩ කරන්න කියලා කියදන්න එතකොට
සිංහල වැඩේ එම මෙර ඔගල වැඩි කරගන්න දන්නවනේ. මං කස්ටමටත් පොඩ්ඩක් ටයිම් එක අරගන්න. එයාට දැන්ට මං කමිසුන්නක් දාලා දෙන්න. එතකොට වැඩි ෂේප් නේ ඒකින්ද. හරි. ඊළඟට මෙතන සර්ච් කරමු මේ ප්‍රඩක්ට් ඩුප්ලිකේට. මොකද මට ප්‍රඩක්ස් තව දාන්න ගියොත් එම ටයිම් යනවා. සාම්පල් ඒවා දාලා වැඩකුත් නැහැ. අදාළ නැති වෙනවනේ. හරි. ඒකින්ද මං ප්‍රඩක්ට් ඩුප්ලිකේට කියලා බලමු සර්ච් කරලා එයිද කියලා. මට ඕනේ ඊ-කොමර්ස් ඩුප්ලිකේට් එකක්. ඒ කියන්නේ ප්‍රොඩක්ට්ස් ටික ඩුප්ලිකේට් කරන. මෙච්චර වෙලා යන කතන්දරේ තමයි මට ෂුවර් එකක් නැත්තේ අයි කියනක. ඉන්ටර්නෙට් ස්පීඩ් එකේ අවුලකුත් නැහැ පුතේ. බලමු ඩුප්ලිකේට් පෝස්ට්. වේරියේෂන්ස් ඊ-කොමර්ස්. ප්‍රඩක්ට් ඩුප්ලිකේට් නැතුව ඊ-කොමර්ස් නැත්නම් ඩුප්ලිකේට් කියලා ගහමු එක ඩුප්ලිකේට්. ඩුප්ලිකේට් පෝස්ට් පේජස් ඇන් කස්ටම් පෝස්ට් ඊසිලි යූසින් සිංගල් ක්ලික්. මේකෙන් පුළුවන් ද දන්නේ නැත. හරිද? ක්ලික් කරලා බලමු. ඩිස්ක්‍රිප්ෂන් කියවන්න. ති ඕකොම සීසි ඩුප්ලිකේට් ප්‍රඩක්් අන්න එක තම මට ඕන එක දම් ඒක ඕනිකොට මන්දන්න හමකත් තියෙන කියලා නිකං පලගින්න සර්ච් කළ ගන්න හැටිම පෙන්න හරි පලගින්නකින් අපි කරන්න පුළුව ගොඩාරයක් දෙවල් තියෙන හැබැ මෙමයි පලගින් මං ඒ කාල මට මතකයි ම ප්‍රෙස් සයිට් සදද්දි මගේ අට මගේ ඩෙවලපස්ල තිරිය මේ මං කියන ඔක්කොම ඩෙවලපගෙනකෙන් බල්ලනගේ මනායාවී පලගින්ස් දානාව පනහක් කැඩක් විතර හරිද පටවුල් මොකද නිකන් හරි එකක් ප්ලගින් එකක් කම්පැටිබල් වෙන්නේ නැතුව ගිහිල්ලා හරිද එක්කෝ ප්ලගින් එක ඩෙවලොප් කරන ගා නැවතුත් එහෙම එහෙමම ඉතින් සෝරි තමයි සයිට් එක එතන එදා ඉඳන් අඬනවා හරි ඒකෙන්ද හොඳට මතක තියාගන්න දෙයක් කරන්න කලින් මම කියන්නේ ප්ලගින්ස් අඩු ප්‍රමාණයකින් ඔයාලා ගලවලා අයින් කරන්න පුළුවන් විදිය ප්ලගින්ස් වලින් පාවිච්චි කරන්න මම ඉස්සෙල්ලා ලයිව් කැනවස් එකේ මගේ මෙම්බර්ෂිප් එකේ දෙනවා ලයිව් කැනවස් කියන ප්ලගින් එක පෙන්වන්නම් ඒකත් පට්ට හරි ඒක හැමෝටම යූස් කරන්න බෑ බට් වර්ත් දැන් බලන්න මෙන්න මේ හැම ප්‍රොඩක්ට් එකක් යටින්ම ඔයාලා ඩුප්ලිකේට් කියලා මේක කියලා තියෙනවා අන්න එක ක්ලික් කරන්න පුළුවන් ක්ලික් කරලා පස්සේ ඩුප්ලිකේට් වේවි කියලා හිතමු එහෙම හිතමු කියන්න බෑ එහෙම හිතමු ආ දැන් ඩුප්ලිකේට් එන්නේ මේ විදිහට දැක්ක අර එතන නැතුව අර එකපාර ඩොග් ගාලා වෙන්නේ නැහැ බට් කමන්න අපි පීනට් බට 500 mg කියලා මෙතන දාමුකෝ මිලිග්‍රෑම් නේ බං ග්‍රෑම් හරි මේක අපි දෙමු රුපියල් 800ක් පබ්ලිෂ මේ මතක තියාගන්න මේ ඩුප්ලිකේට් කද්දි පර්බලින්ක් එක එඩිට් කරන්න ඕනේ මොකද නැත්තම් එහෙම කොපි කොපි කියලා වැටෙන්නේ හරිද ඒක අවුල් ආ දැන් වෙනස් වුණා ඔටෝමැටික් වෙනස් වුණා අවුල නැහැ ෂිප් මේක අනු මේක වෙනස් වෙනවා ෂිප් හරි ආයේ මන්ට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා මල්ටිපල් ගිහිල්ලා ඕන්නම් කී පාර ඩුප්ලිකේට් වෙන්න ඕනද කියලා කියන්න මම දෙනවා දෙපාරක් දීලා ඕකේ එකක් දෙනවා දුන්නට පස්සේ මං හිතන්නේ එතකොට එයා ඔටෝමැටිකලි ඩුප්ලිකේට් කරගන්න සීන් එකක් තියෙනවා දැන් බලමු ඕල් ප්‍රොඩක්ට්ස් වලට ගිහිලා ඩුප්ලිකේට් උනායිද කියලා උනායිද කියලා වව් නයිස් දැන් මට පුළුවන් මෙන්න මෙතනින් ක්වික් එඩිට් එකක් දෙන්න ක්වික් එඩිට් එකක් දෙද්දි මට පුළුවන් 800IG කියලා දීලා මෙතන අප්ඩේට් කරන්න හරි ඒ වගේම මේ ක්වික් එඩිට් එකෙන් පුළුවන් ස්ටොක් එකේ ඉඳන් හැමදේම එඩිට් කරගන්න ගොඩක් කට්ටිය අන යනත වෙන තැනක් තමයි උතුම් සල්ල ගත්තොත් හරි ඉතින් මේ විදියට දෙන්න පුළුවන් අප්ඩේට් එක දුන්නට පස්සේ වැඩේ ගන්න නේද සර් සෝ ඊසි හරි දැන් මට පුළුවන් වෙන්ඩේ එකට ගිහිල්ලා බලන්න ලෝකල් හොස්ට් එකේ රිෆ්‍රෙෂ් එකක් දාලා කොහොම විදියටද මට පෙන්වන්නේ ඔන්න ප්‍රොඩක්ට්ස් හතර ගානේ මෙන්න මේ විදියට තමයි මට පෙන්වන්නේ මතක තියාගන්න මෙතන ප්‍රොඩක්ට්ස් හතරෙන් නැවතිලා තියෙනවා ඒකට හේතුව ළමයි මෙන්න මේකයි මෙලි page එක edit කරන්න යන්න ඕනේ මං කිව්වා දැන් කලින් හිටියේ header එකේ දැන් ඔන්න ආයෙ edit page click කළා මම page edit එකට ආවා මම මෙතන ක්ලික් කරලා පස්සේ මෙතන පෙන්වන්නේ කොලම්ස් 4යි රෝස් 4යි කියලා හරිද කෝරේ එක ගත්තොත් එහෙම කෝරේ එකේ පෙන්වන්නේ ඔයාලා ලේටස්ට් ප්‍රොඩක්ට්ස් එක මෙතන දෙන්න කියලා එතකොට බලන්න කොලම්ස් 4යි රෝස් 4යි එතකොට මෙතන රෝස් 4ක් එන්න ඕනේ හැබැයි ඇවිල්ලා නැහැ ප්‍රොඩක්ට් එකින් ඒකට හේතුව මේ ඔක්කොම තියෙන තාම මේ දෙකම තියෙන ඩ්‍රාෆ්ට් එකේ හරිද මෙතන දෙකයි නැවිලා තියෙන්නේ හරි මේ දෙකම තියෙන ඩ්‍රාෆ්ට් එකේ ක්වික් එඩිට් ගිහිල්ලා ස්ටේටස් එක පබ්ලිෂ් දෙන්න ඕනේ දීලා අප්ඩේට් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි පබ්ලිෂ් දුන්නොත් විතරයි අපේ සයිට් එකේ පබ්ලිෂ් වෙන්නේ. ඔන්න බලන්න
බොඩ පස්ස වැඩ හරි මංගිතුවේ මේ තන හතරකට ලිමිට්ලා කියලා බත් දැන් නෑ ඒමන හරදම් ප්‍රශ්නයක් නෑ ආයි කුයික් ෙඩිට් ගිහිල්ලා මට පුළුවන්ගට පස්සේ ්‍රා් කෙනෙ පබ්ලිෂ් දීලා අප්ඩේට් කරන්න දුන්නට පස්සේ අන්න පහන මෙතන ස්ටෝක් මනේජ්මට එකක් වෙන නෑ ඉද ගැටලුවක් නෑ කෙනෙකොල් විතියාග හරි ඕකේ ඉදෙන් අන අටසිර තියෙනවා පිනට් පාට පන්සිට තියෙනවා හරද කිලෝකත් අටසිර ගන්න පුළුවන් පන්සිය තරසිර ගන්න පුළුවන් ඩෝන්ටොරි ඕකේ දැන් කතන්දරේ තියෙන්නේ මේ ප්‍රඩක්ෂ්ටික මෙහම දාගත්තර පස්සේ හරි මෙතන නිකම්ම විදිර දාලා තියන්න බෑනෙ අපි මෙන මෙතනට ගිහිල්ලා ලස්සයින ක්ලික් කරලා දන ලකුණ ඇඩ් කරලා ෆ්ලෙක්ස් බොක්ස එක අරගෙන මෙන මේක ක්ලික් කරලා හෙඩින් එකක් මෙතෙන්ට දෙමු ලේටස්ට ප්‍රඩක්ස් ස්ටයිල් සෙන්ට සෙන්ට දුන්නට හරියන නෑ මොකද මෙතන මේක සෙට් වෙලා නැහැ ඒක හින්දා කන්ටේන එකට ගිහිල්ලා අපිට වෙනවා කන්ටේන එකේ මෙන මෙතනින් සෙන්ට කරන්න එතකොට ඒක සෙන්ට වෙනවා හරි ඊළඟට අපි මේ කන්ටේන ක්ලික් කල් ඇඩ්වන්ස් ගිහිල්ලා මෙන මෙතන පැඩින් එක විස්සක් කෝතියක් දෙමු තියක් වගේදම් දීලා ඒ වැඩේ අපි හමාර කරමු ලේටස් ප්‍රඩක්ස් කෙනෙක් යටින් මට තව ඩුප්ලිකේට් එකක් දාගන්න පුළුවන් ආයකට යටින් ගන්න කොහොමද දැන් හොඳ ප්‍රශ්නයක් ඒකට යටින් ගන්න ළමයි මේ කන්ටේන එක මුලින්ම මෙන්න මෙහෙට තියෙන එක වර්ටිකල් කරන්න ඕනේ එතකොට තමයි ඒක යටර ගන්න පුළුවන් හරි මට ඒ කාලේ ඔක තේරෙන්නේ නැහැ ඇත්තටම ආපු මුලින්ම ඔය චේන්ජ් එක වුණ කාලේ ඊට පස්සේ මෙතන ක්ලික් කරා ස්ටයිල් ගියා ටයිපෝග්‍රාෆි ගියා සයිස් එක පොඩක් පොඩි කරන්න ඇඩ්වාන්ස් වලට ගිහිල්ලා මෙන්න මේ ලින්ක් වැලියුට උගෙද ක්ලික් කරලා ටොප් එක උඩ ක්ලික් කරලා වාගේ පල්ලේ හැරෝ කී එක ප්‍රෙස් කරන්න එතකොට මෙන්න මේ විදිහට උඩට යාවි හරි ඊළඟට ලේටස්ට් ප්‍රොඩක්ට්ස් ආයි නීඩ් සබ්ටයිටල් ෆෝ the section called latest products okay let's see what is the thing ChatGPT gives now discover our newest traditions name additions sorry වැරද්ද වාක් තේරුම් ගන්නවා ඔන්න මෙතෙන්ට ගිහිල්ලා මෙතෙන්ට දැම්මා ස්ටයිල් ගියා ටයිපෝග්‍රාෆි ගියා මම මේකේ බෝල්ඩ් එක පොඩ්ඩක් අඩුම කරලා දැම්මා ඊට පස්සේ මේකේ කලර් එක අපි ටෙක්ස්ට් කලර් එක බ්ලැක් විදියට දුන්නා ඔන්න වැඩේ පුතේ හරි දැක්කද චූටි චූටිම චූටි චූටිම චූටි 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 චූටිම එකක් කියාවා හරි ඕකේ නාව රිෆ්‍රෙෂ් ඉට් අගේන් දැන් අපිට මේ ටික හදන්න ඕනේ දැන් ඔය නිල්පාරෙන් තියෙන නිල්පාර සෙට් එක නිල්පාර මේගොල්ලන්ගේ නෑනේ ආන තියෙනවා නිල්පාර තියෙන ඒක ලම් ඩිෆෝල්ට් කලර් තමයි වෙලා තියෙන්නේ බට නිල්පාර සෙට් එක නෑ එතෙන් එතනට අපි වෙනම සීන් නැද්ද ඔය ටික මැදට එන විදියට හරි මොකක් හරි ගියමත් දාමු ලේටස් ප්‍රොඩක්ට් සීන් එක හරි ඒක ඕකේ ඊළඟට ළමයි මෙන මෙතන ක්ලික් කරලා ප්‍රඩක්ට්ස් ක්ලික් කරලා ස්ටයිල් ගිහිල්ලා ස්ටයිල් වලින් පුළුවන් අපිට මේකේ තියෙන කලර්ස් වෙනස් කරන්න මෙන මෙතන ටයිටල් කලර් එක මන් දෙනවා බ්ලැක් ප්‍රයිස් එක ওই විදිහටම ඒගොල්ලන්ගේ ඩිෆෝල්ට් කලර් එක දෙන්නම් ඊට පස්සේ බටන් එක වෙනස් කරමු බටන් එකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක සෙකන්ඩරි එක දීලා ටෙක්ස්ට් කලර් එක ප්‍රයිමරි එක නෙමෙයි ටෙක්ස්ට් කලර් එක බ්ලැක් දෙමු දැස්කෝල් ඊළඟට මේ ඔක්කොම ටික මැදරාවනම් වඩා හොඳයි කියලා හිතනවා මට නිකන් සැකයක් තියෙනවා එනිවේ සීට කලින් හව එකට ගිහිල්ලා බැක්ග්‍රවුන්් එක ප්‍රයිමරි ටෙක්ස්ට් කලර් එක සෙකන්ඩරි ඒ කියන්නේ මේ කුඩට ගියට දැක්ක දැක්ක ඔන්න විදිහට වෙනස් වෙනවා හරි ඊළඟට මෙන්න මේකේ ටයිටල් එකේ ස්පේසින් එක වෙනස් කරන්න පුළුවන් ඔය විදිහට ප්‍රයිස් එකෙත් අපිට පුළුවන් ස්පේසින් එක මං හිතන්නේ වෙනස් කරන්න ඕම ඉන්න බලන්න ප්‍රයිස් එකේ ලයින් හයිට් එකද ඔව් ලයින් හයිට් එක තමයි වෙනස් කරන්න ඒක ඔය විදිහම තියන් තිබ්බ විදිහම තියන් හරි බට් බටන් එකේ බටන් එකේ ස්පේසින් වෙනස් කරන්න පුළුවන් යා මෙන්න මේ විදිහට ස්පේසින් චේන්ජ් කරන්න පුළුවන් ස්පේස් එක ලං කරන්න නැත්නම් දුර වැඩි ඊළඟට මෙන්න මේකේ බෝඩර් රේඩියස් එක 0 දෙන්න නැත්නම් 50ක් නෙමෙයි 100ක් විතර ඇඩ් කරලා දාන්න ඔය ගානට එන්න. ඔහොම එනවා නම් අනිවාර්යෙන් මැදර එන්න ඕනේ ඔක්කොම. අපි ගම් 100 දාලා මැදර ගන්න බලමු. හරි. කොහොමද ගන්න මැදර? කන්ටෙන්ට් ගියා. හා නෑ මෙතින් ස්ටයිල් ගියා. මාරු වෙන්නේ නැත්තේ මොකද මේක පාටම්.
අප්ඩේට් කලන්න කොට නැත ඔක්ම චේජස්ට යන්න අයි ඉට සෑ යන්න කියම කියල තමයි සිදු කිය කියන්න මෙතන කලික් කරා ස්ටයිල් ගියා මෙ මේ එලයිමට එක සෙන්ට දෙන්න වාකුල්කුල්කුල් මට ඕනුන එකතම හරි ඒක දුන්නට පස්සේ වැඩේ හරි දැන් ඔයිදත්තමයි එන්නේ ඇට්ටු කාට් එක කලික්කරා ගැන උඩට ගියාට පස්සේ ඒ බට්නගේ හව එක හව කලක උඩට ගියාට පස්සමකක්ද වෙන්න කියෙන එක මේ ටෙක්ස්් කල එක අපි වයිඩ් දෙමු ළමයි නතුවර කරගන්න වයිඩ් දෙමු දැකද එතොත්තම ගැම්මතින් හරි දීලා අප්ඩේට් එකක් දෙමු ඇතන් සිට් වෙන නෑ ඇරයි ඩ ොට පන සම්පනම ප්‍රක්ල සියලම ස්ටයිල් වෙනස් වෙනවා හරද දැක්කද කලින්ති බට වඩා වෙනස්ම ලුක් එකක් දැන්වලට පෙනේවී හරි මං කියන මේ පර්ෆෙක්් ලොක් එකක් කියලා බට්ටිය මෝස්ලි ඕල්මෝස් පට් හරි ඕකේ දැම මෙත ලේටස් පඩක්සල ඇඩවන්සල්ට කියල මෙ මේ මට පැඩින්නකොට මදි වගේ මගේ කියද හැටක් විතදෙන මෙතන පැඩින්නයක් නොද ආට පුළුවන් ඔන්න මෙ මෙතන ස්පේස කෙලගත්තියනවා ස්පේස බන් ඩිවයිඩනම ස්පේස නැති ස්පේස කරගෙන මෙන මෙතැන්ට ගෙනල් අතරන්න පුළුවන් ඊට පස්සේ තව ස්පේස එකක් වාට පුළුවන් මෙතැන්ට ගෙනල්ලා පල්ල හට අතරේ ස්පේසකනුත් වාට ඊසිලි වැඩක් කරගන්න පුළුවන් කෙනෙ මතක තියාගන්න දැක්කද ස්පේසගෙනුත් වාට ස්පේස එක ජස්මට එකක් කරගන්න පුළුවන් ඉතින් උඩට එක ස්පේස එකක් පල්ල හට තව ස්පේසයක් කියල විදිර ජස් කරගන්න හැකියාවක් එතද තියෙනවා ඉතින් ඔන්න ට ගෙන න්න කටියට මෙතන ගොඩක් මේ වීඩුවෙන් ලොක්කු දේවල් එකක් තියන ගෙන මතක තියාගත්තොත් හොඳයි ලයිකට කමට අත්තම දුන්නත්තම් ප්‍රේක දෙන්න ලේඩස් පඩක්සල් අනිවාරෙන් ෆොන් සයිසක වැඩි යුතුමට ටයිපග කියල්ල අපි මේ දර ෆොන්් එක සයිස එක චුට්ටක් වැඩි කරන්න නැත්තන් හෙම නිකං දවලට කාල නැති වගේ සි නැති හරි ඕකේ නව් මරි මේ මේජක කොමත් තාම සැරිස් නෑ එක ඉතින් වෙන එකක් අයි පස්සෙ බලමු හරිසාමට ස්ලයිඩ් එක අපි මාර්ුවෙන්ට දැම්මට පස්ස ගතියරෙයි දැන්ට ශේප් ඊනඟට මේ අපි දාන්ඩෝනද සුපර්මාගට් වෙබ්සයිට් එක ගත්ත හම මේ අපි සපA එකකට සපA එකක් කියලා කියන්නේ I need you to write some contents for a CPA section CPA නේ කියන්න දන්න හිතන්න එපා මං ටයිප් කල බල නමන් සාම මට චෝ නැතිවම ටයිප් කල බලවා CPA සෙක්ෂන් කියල වැෑන CPA CTAදකද CTA මේ ගෙඩිට් ඇත් දෙමු ඕකත් වැදුත්තිය සොල්.com කෝල්ක්ෂන් CTA කෝල්ක්ෂන් බට්න එක හරි අන එතන දී මේ ක්ෂ ට දන්න පුළුවන් ඇත්වැඩි සුපමාගට ක්ම බ බ ලක් දෙන්න පුුවන් ම මේට කරගෙන හරද ශොප් නවක්සි ඩියස් කියල ගානවා දානවා දදී මෙන මෙතන ඒක පාවිච්චි කරන්න බලමු අපි කෝල්ක්ෂන් එහන්ස් පරොම්් මං හරිර පාච්චික මයිතන් ෆස්ටයි ජෙනරේට් ඉවසීම ඉවසන්න ශාන්ති කේන්ති ගැන්න ශාන්ති නයිස් සෝයගේ කොල්ඩ ක්ෂණයක්කාව මං මෙන්න මේකේ මට සෙට්ටුන නම් ඔලුවට වෙනම පලවෙන එක ඒ කලික් කරලා යුස් ලේවුට් දෙනවා නයිස්වෙරි නයිස් දෙමට පුළුවන් මෙන මෙතෙන්ට අපේ චජීවිට අය දුන්න කොන්ටෙන්ටික දාන්ඩ ඒකමට මැනේච් කර ගණ්ඩ වෙන කොමත් මෙතන අපි මේක කලික් කරලා ස්ටයිල් ගිහිල්ල අපි මේ කලික්කර කටන එක ඒක කල කලික් කරලා ප්‍රයිමර කියෙනෙක දෙමු දීලා මෙට හැම ටෙක්ස්ට එකක්ම අපි වයිට්වල්ට මාරු කරගමු
මදන මාජින්න ඇදදිල තියෙන වෙන්ඩෝන මට පේන්දිට එක් හෙන්දේ කලද ආනෑම කන්ටේන එකක් දාලා තව කටන එකක් ඇතුලෙ දාලා තින කොල්ලු එකයි කෙස්සක හර ඒකට දීල තින බොටම් මාජින එකක් උඩේ කරත් දී ඇති බොටම් මාජි එක උඩේ කර දීලන ඇත්තරම් චූරි මාජින් ඇදලද කොහට දීල තින්න ඇතකට සීරෝ හීරෝ ටයිටල් එක ඇයි මට හිතන ම මේ එක දුරන් හොද කියලා ම මේ ඔක්කොමට රයි් ලික් කල ඩිට කරලා රයිලික් ඩිලිට් අව් ඔක්කොම් මේ පැත්තර අරගෙන එකයි මෙතන කලික් කරලා විත් එක හදාගන්නවා සීයට සීයක් තියෙන පැඩිින් සරව මේ ඔක්කොම අයින් කරගම ඕකේ සල්ලෝකරත් කරපු විදි පෙන්න්නම් වැඩි දෙයක් නෑ මංගේ ඒ අයින් කර ප්ලස් අයින්න කලික් කර ෆලෙක්ස් පොක්ස් ලික් කර මෙන මෙතන ටූලේ ඔට්ටු කොළම් ලේ ඔට් එකමු අරගෙන මෙන මෙතන කලික් කරමු ස්ටයිල් යමු කලසික්වල කලසික් නම අපි ග්‍රඩියන්ට එකක් ගම ග්‍රඩියන් කලික් කරලා කලය ගිහිල්ල ප්‍රයිමරි කලයක දෙමු එක පැත්තකට අනි පැත්තර සෙකන්ඩ්‍රි කලයක දෙමු දීලා මොකද කරන්නේ මෙන මෙතන ඇංගල් එක පොඩ්ඩක් වෙනස් කරලක ම විදියට ඊළඟට මෙන මේ කටේනෙක් කලික් කරලා ඇඩවන්ස් ගිහිල්ලා මාජින්න එක අපි දෙමු ටොප් එක විතරක් ටොප් එකයි බොටම විතරක් ඒ ගැන්න ලිින්ක් වැලිටු දයින් කරන්න ඕනේ ටොප් එක අපි එක සිය පණහකුත් සොරි සීයකුත් බොටම් එක සීයකු ඊළඟට PNG විං එකෙන් මම ඉතට ගල් කෙනෙක් දාගන්න මොනා ඉදන්න ඉතන්ට සොප මාගට් ගල් ගෙදස් ලංඟාවන පාට්ටි කන්න ාව ඇත වව් එකක පව් වාවනත සප්‍රයිස් කියලගහ එක්ගම් දැන්ට එක්ගම් හරි අරගෙන ඔන්න ඩවන්ලෝඩ් කරා කිලෝබයිට් ගානත් තියෙන අවුලක් නෑ ශේප් ඊට පස්සේ මං ඒක අරගෙන මෙන මෙතනට ගිහිල්ලා ඉමේජ් කියන එක මෙතෙන්ට දාලා ඉමේජ් කොම්පොනන්ට් එක මෙතෙන්ට අන්නේ ගර්ල්ග පින්තුරේ ඇදල දාගන්න විදියට දාගම් වෙන්නකෝ හරි සිලෙට් කෙනෙක් කලික් කරන්න කලික්කර පසෝ විදියට එකගල්ල මෙතන පෙන්නනවා ඊළඟට එයා අපි පොඩ්ඩක් පොඩි කරගම විත් එකට ගිහිල්ල පොඩි කරගම්ම විදියට මෙන මෙතන කලික් කරලා ඇඩවන්සල පැරි එක බිඳුව දෙමු කටේනෙකුඩ කලික් කරලා ඒකෙත් පැඩින් එක බිින්දුව දෙමු
මාජින් එකත් බිඳුව දෙමු. මේක් කන්ටේන එකෙත් මාජින් එක බිඳුවයි පැඩින් එක බිඳුවයි. එතකොට තමයි මෙන්න මෙතන ගානට දැක්ක දාපු විදිය. හරි. වාට ඕන නම් දැන් පුළුවන් හෙඩින් එකක් අරගෙන මෙතෙන්ට ඇදලා දාන්න. ඇදලා දැම්මට පස්සේ shop now කතන්දරේ මෙන්න මෙතෙන්ට දාන්න පුළුවන්. ස්ටයිල් ගිහිල්ලා මෙන්න මේ කලර් එක වයිට් කරන්න. කියා දෙදී ලේසි නෑ, but I will try. එක පැත්තේ වලට කියා දෙන්න ඕනේ, අනිත් පැත්තේ මං හිතන්න ඕනේ. හරි. ඊට පස්සේ රයිට් ක්ලික් කරලා ඩුප්ලිකේට් ගිහිල්ලා මෙතෙන්ට ටෙක්ස්ට් එකක් දාලා මෙන්න මේකේ p කියන එක තෝරනවා. තේරුවට පස්සේ දැක්කද ඒ සයිස් එකට ඇඩ්ජස්ට් වෙනවා. ස්ටයිල් වලට ගිහිල්ලා ටයිපෝග්‍රැෆි ගිහිල්ලා අනිවාර්යෙන් 400ට වගේ අපි අඩු කරමු. ලයින් හයිට් එක චුට්ටක් වැඩි කරමු. ලයින් 4 පරතරය. ඊරෝස් කන්ටේනර් ගොඩ ක්ලික් කරලා මෙන්න මේකේ සෙන්ටර් කියන එක අපි ක්ලික් කරමු. එතකොට ලයින් self වෙනවා. හරි. ඒ කියන්නේ ඒ අතර දැක්කද ඇලයින්මන්ට් එකක් ආවා. ඊළඟට මට පුළුවන් මෙන්න මේ ඉමේජ් එක ගොඩ ක්ලික් කරලා මේ ඉමේජ් එකේ ඇඩ්වාන්ස් වලට ගිහිල්ලා මෙන්න මේ width කියන එක inline auto කියලා දෙන්න පුළුවන්. එපා එපා. inline auto දෙන්න එපා. ඔව් cast. sorry sorry. default දෙන්න. default දීලා බට් මෙන්න මේකේ පොසිෂන් එක ඇබ්සලියුට් දාගන්න. ඇබ්සලියුට් දැම්මට පස්සේ දැක්කද ඉමේජ් එක දැන් අපිට පුළුවන් අපිට ඕන විදියට හසුරවන්න. හරි. දැන් මම කරන්න මොකද්ද මෙන්න මෙතන කන්ටේනර් එක ක්ලික් කරලා ඒකට මම පැඩින් එකක් දෙනවා 100ක්. හරි ඔය වගේ ගානක් 100ක් වගේ දෙමු. දීලා මට මේ ඉමේජ් එක අවශ්‍ය තැනට මේ විදියට ප්ලේස් කරගන්නවා. ගොඩක් කට්ටියක දන්නේ නැතුව ඇති කියලා හිතනවා. හරි. ඕන දැන් අප්ඩේට් කරොත් එහෙම මට බලා ගන්න පුළුවන් වෙන් එක රිෆ්‍රෙෂ් කරාම ඒ වගේ කෝල් ටු ඇක්ෂන් සෙක්ෂන් එක. කෝල් ටු ඇක්ෂන් වෙන්න වෙන්න නම් අනිවාර්යෙන් එතෙන්ට දාන්න ඕන බටන් එකක් එන්න. හරි. ඇට්ලිස්ට් කන්ටැක්ට් නම්බර් එකක්වත් තිබිය යුතුයි. දැක්කද? මම හිතන්නේ මට ඒක පර්ෆෙක්ට් නෑ. මොකද අරක එහාට මෙහාට වෙනවා, රිසලූෂන් වෙනස් වෙද්දී. ඒක හින්දා මම කලින් තිබ්බ වගේම තියෙන විදියට තියන්න තියලා මෙන්න මෙතන කන්ටේනරයකට උඩින් මන් දෙන්නම් පැඩින් එකක් 40ක් කියලා. උඩින් කියන්නේ එතකොට මේ ලින්ක් එක අයින් කරලා ටොප් එක 40ක් විතර දෙන්න. එතකොට මට ඔය විදිහ ගානට ඇඩ්ජස්ට්මන්ට් එකක් කරගන්න පුළුවන්. හරි. ඉතින් දැන් මෙතෙන්දි තේරෙන්නේ නැති ඒවා හිතන විදිහ තමයි හැම දෙයකම වෙනසක් වෙනවා නම් වෙනසක් වෙන්නේ. හරිද? නැතුව ඔයාට ඔටෝමැටිකලි හැම දෙයක්ම කවුරුත් වර්ඩ්ප්‍රෙස් ගත් වර්ඩ්ප්‍රෙස් නෙමෙයි ඕන කෙල්මලකින් හදුවා කියලා හදලා දෙන්නේ නැත. ඉතින් ඒක ඔලුවට දාගන්න. ආය මට හිතනවා මෙන්න මෙතන ක්ලික් කරලා මේකේ ස්ටයිල් වලට ගිහිල්ලා බෑග්ග්‍රවුන්ඩ් කලර් එක පොඩ්ඩක් නිකන් ග්‍රේ ටයිප් එකට පොඩ්ඩක් යවන්න. ඒ කලර් කෝඩ් එකම අරගෙන මෙන්න මේ ප්‍රොඩක්ට්ස් වලටත් ගිහිල්ලා මට හිතනවා ඒ ප්‍රොඩක්ට්ස් වල බෑග්ග්‍රවුන්ඩ් එකත් ඒ විදිහටම දුන්නා නම් හොඳයි කියලා. හරි. බලමු අපි ඒක හොඳයිද කියලා. මම හිතන්නේ ඒක හොඳයි කියලා මට හිතුණා. ඒකයි. ඊළඟට එඩිට් කන්ටේනර් ගිහිල්ලා ඒකෙත් ස්ටයිල් එක සෝරි ස්ටයිල් එක නෙමෙයි මාජින් එක අපි දාපු එක අයින් කරගමු. බොටම් එකත් අපි අයින් කරමු. ඒක ඒ මාජින් එක මම මෙන්න මෙතන ප්‍රොඩක්ට්ස් වලට දෙනවා. මොකක් කියලාද? මාජින් එකේ පැඩින් එකක් දෙනවා 100ක්. බොටම් එකට 100ක්. 100ක් දුන්නාට පස්සේ දැක්කද? ඔන්න විදියට පල්ලෙහාට එතන පැඩින් එකක්. පැඩින් එකක්. ඒ කියන්නේ ඇතුළතින් මේව එකක් ඇඩ් වෙනවා. අපි 100ක් නේ තෝරන 150ක් දෙමු. 150යි. හරි. ඒක පර්ෆෙක්ට්. ඔන්න ඔය විදියට පුළුවන් ඊළඟට ආගේ ඇඩ්ජස්ට්මන්ට් එක. එතකොට බලන්න පොඩි සුදු පාට වයිට් ස්පේස් එකක් නේද? අර අපි දාපු වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක දැන් ඒක මෙතන පෙන්නනවා. හරි. ඊළඟට පුළුවන් මෙතෙන්ට පොඩි ඇඩිෂනල් දෙයක් දෙන්න පොඩක් නිකන් අර අපි කියන්නේ නිකන් බොක්ස් ෂැඩෝ එකක් වගේ දෙන්න. මෙතන ක්ලික් කරලා මම ඒක පොඩක් ඔයාලට ඉගෙන ගන්නත් එක්ක පෙන්නන්නම් මැනුවල් ලියලා. හරිද? ඇඩ්වාන්ස් වලට ගිහිල්ලා මෙන්න මේකේ custom css යන custom css use කරනවා නම් ඔය element pro use කරන්න ඕනේ. නැත්නම් මම අර කිව්ව pro elements plugin එක දාන් තියා ගන්නවා. නැත්නම් මෙතන පෙන්නන්නේ නැහැ. හරි. මෙන්න මේකේ කලින් වීඩියෝ ගැන බැලුවේ නැත්නම් ගිහලා බලන්න. හරි. add your own custom css කියලා තියෙනවා. එන්න එතන අපි type කරනවා selector කියන එකේ. මම මුලින්ම හොයාගන්න ඕනේ ළමයි මේ product එකේ class එකක්. right click කරලා inspect ගියාට පස්සේ ඔයාට පුළුවන් බලාගන්න මෙන්න මේ වගේ දෙයක්. හරි. ඒකෙ මෙන්න මේ උඩර පල්ලෙහාට ගිහිල්ලා ඔයා බලන්න ඕනේ මේ class එක මොකක්ද කියලා. හරිද? උදාන්න එක්කද දැක්කද මේ? අපි highlight කරලා පෙන්නනවා. මෙන්න මේක තමයි මගේ class එක product කියන class එක dot product. ඒකේ මට පුළුවන් මෙන්න මෙතන නිකන් type කරලා බලන්න box shadow නිකන් preview එකට. මෙතන කරන කිසි දෙයක් save වෙන්නේ නැහැ.
දැකල් 1px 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 black කියලා ගහන්න black එක ඒකේ opacity එක අඩු කරන්න ඊට පස්සේ මෙන්න මෙතන click කරලා spread එක වැඩි කරන්න blur එක වැඩි කරන්න එහාට මෙහාට පොඩ්ඩක් කරලා බලන්න වඩා අවශ්‍ය ගන්නට මේක හදා ගන්න ආයෙ මෙතන padding එකක් දෙන්න 20px වගේ දැක්කද එතකොට ගන්නට ලස්සනට එනවා ගැම්මට එනවා තමයි ඉගෙන ගත යුතුම දේවල් ටික හරි මම හිතන විදියට තව ඇතුලේ තියෙනවා ඇඩ්වාන්ස් දේවල් මම කියා දෙන්නම් ඉවසන් ඉන්න හරි සෝරි මම ඇඩ්වාන්ස් දේවල් දන්නේ නැහැ අන්න එකයි ඕකේ ඊළඟට මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේක තව පොඩ්ඩක් මේ විදියට ඔපැසිටි එක අඩු කරගමු මේක ජුට්ටක් මේ පැත්තට බර වැඩි කරමු නෑ අතර වටේට බර තියමුකෝ එතකොට හරි ස්ප්‍රේඩ් ස්ප්‍රෙඩ් එක අඩු කරමු ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ දෙකම දැන් මේ අනිත් ඒවාට ඇප්ලයි වුන්නේ නැහනේ මොකද කරන්නේ මෙන්න මෙතෙන්ට ගිහලා සිලෙක්ට් ස්පේස් එකක් ඩොට් ප්‍රොඩක්ට් මෙන්න මේ වගේ කර්ලි බ්‍රේසස් දෙයක් දාලා ෆේස් කරනවා ෆේස් කරලා පස්සේ දැක්කද වැඩේ හරි මේ පැඩින් එක ඇඩ් වුන්නේ නැත්තේ මෙතන ඉම්පෝටන්ට් එකක් දාන්න වෙයි කියලා මම නිකන් සැකයක් තියනවා ඉම්පෝටන්ට් දැක්ක එතකොට පැඩින් එකත් ගන්න ඇප්ලයි වෙනවා ඇප්ලයි වුණාට පස්සේ වැඩේ ඕල්මෝස්ට් ඩන් මම හිතන්නේ බෑග්ග්‍රවුන්ඩ් එකකුත් දුන්නොත් හොඳයි බෑග්ග්‍රවුන්ඩ් එක වයිට් එතකොට ලස්සනටම ගැම්මටම එනවා මොකද නැත්තම් බෑග්ග්‍රවුන්ඩ් එක අතන අර විදියට පත් වෙලා තියෙනවා ඔන්න අප්ඩේට් එකක් දුන්නා දැන් බලන්න පොඩි වෙනසක් කියේවි F5 වඩ පස්සේ සාමාන්‍යයෙන් අර අපි කියන්නේ ට්‍රැඩිෂනල් වෙබ්සයිට් එකකට වඩා පොඩි ඩිෆරන්ස් එකක් තියේවි හරි දැක්කද ඔන්න විදියට වාට බලා ගන්න පුළුවන් පොඩි බොක්ස් ෂැඩෝ එකක් බොක්ස් ෂැඩෝස් කියලා අපි කියන්නේ බොක්ස් ෂැඩෝ එකක් එක්ක ප්‍රොඩක්ට්ස් ටික ඔක්කොම ලස්සනට එනවා හරි इत मे प्रोडक्ट्स इलांट कथा मेतन पस मेतन प्रोडक्ट्स पे ना बैन लम मैं मेतन टापिक बटन कागन मंकरण कटन की मेतन सै टाइप के मेहम बटन की मेतन टीला बटन के कदम अभी सेंट कर सेंट कर स्टाइल की सेंट कर पुलवा यह बटन के तपि अडवांस अडवांस स्टाइल की बोर्ड रेडियस सी अक् दीला कल एक ප්‍රයිමරි දෙමු ටෙක්ස්ට් එක වයිට් තියමු නැත්නම් කලර් එක අපි ටෙක්ස්ට් එක දෙමු දීලා මෙතන ක්ලික් කිය වෙනකොට මෝ ප්‍රොඩක්ට්ස් යස්සේ මෙන්න මෙතන ඇඩ්වාන්ස් වල මාජින් එකේ 150ක්ද නෑ ඕ වැඩි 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 අපි ස්පේස් එකක් දාමු එතන ස්පේස් එකක් that's a best practice best practice හරි ස්පේස් එකක් මෙතන ඇප්ලයි කරමු එතකොට හරි then update now you can see the difference here හරි ඉතින් මෙන්න මේකේ මට දැන් පේනවා යට පොඩ්ඩක් වැඩි වගේ කියලා ඒ කියන්නේ අනිවාර්යෙන් අපි මෙන්න මේකේ මෙන්න මෙතන ගිහිල්ලා අර 150 දුන්න තැන 100 වගේ කරමු එතන 100 තමයි perfect මං හිතන්නේ මම හිතන විදියට හරි ඊළඟට මෝ ප්‍රොඩක්ට්ස් කියනකට එතන දින ලස්සනට ගැම්මරව ගැම්මරම තියෙන ඔලක් නැහැ ඊට පස්සේ මෝ ප්‍රොඩක්ට්ස් වලට ගිහිල්ලා මට පුළුවන් මෙන්න මේකේ ලින්ක් එක වෙනස් කරන්න මෙන්න මෙතන කන්ටෙන්ට් වල තියෙන ලින්ක් එකට දෙනවා ප්‍රොඩක්ට්ස් පේජ් එකට යන්න කියලා. ඉතින් අනිවාර්යෙන් ඔටෝමැටිකලි ප්‍රොඩක්ට්ස් පේජ් එක හැදිලා ඇති. මට පුළුවන් ප්‍රොඩක්ට්ස් පේජ් එකට යන්න කියලා කියන්න බට් හැදිලා නැද්ද? පේජස් වලට ගිහිල්ලා බලන්න ළමයි ප්‍රොඩක්ට්ස් පේජ් එකක් හැදිලාද නැද්ද කියලා. යා. ප්‍රොඩක්ට්ස් නෙමෙයි ෂොප් කියලා තමයි පේජ් එක තියෙන්නේ. ඉතින් ෂොප් පේජ් එකට මෙන්න මෙතන टाइप करना शॉप की है तो वाड़ा पल्ले हैं सिलेक्ट करना पुलवांग विधि ऐटा ये भी एक सिलेक्ट कर ला अपडेट करना अपडेट करो पसे वैडे डन एंड डस्टेड इड पसे मुकद बिन्ने वाव खेलिम शॉप पेज जगह टा डायरेक्ट बनो अरे और ना ऊ कमर्स वेबसाइट टा का खादने टी कोड़ा कटी लुआ आई थिंक मैं वेबसाइट टा का मैदान है दिलती है ना अरे मंदन ने वाट हों दिन दिखी है एक वाम दिन है भाई සාමාන්‍යයෙන් බිස්නස් එකක් කරන්න කෙනෙක්ට මේ වීඩියෝස් දෙක බලුවා කියන්නේ ඔයාලට මාර වටිනවා. හරි. ඔන්න මෝ ප්‍රොඩක්ට්ස් ක්ලික් කරලා පස්සේ ආව දැන් ෂොප් ප්‍රොඩක්ට් එකට යනවා. කස්ටමර් ෂොප් ප්‍රොඩක්ට් එකට යනවා. ගියාට පස්සේ ෂොප් එකක් අපිට හැදෙලා දෙනවා. වව්! So cool නා. ඉතින් ඔන්න ඔක තමයි කතාව. මේ ෂොප් එකත් අපිට වෙනස් කරන්න පුළුවන්. මම ඒක කියා දෙන්නම්. මේ කොහොමද මේවට අපි කස්ටම් ටෙම්ප්ලේට්ස් හදන්නේ හැම දෙයක්ම 1x1 කරන්න. Don't worry. හදිස්සි වන්න එපා. හරි. හරි ඉතින් ඔන්න ඔය විදිය තමයි දැන් කතන්දරේ ඇවිල්ලා තියෙන්නේ නේද හරි දැන් ඉතින් අපි මෙන්න මේකේ මේ වීඩියෝ එක මෙහෙම චුට්ටක් නවත්තලා මං අද හවසට ආයේ මේ සයිට් එක හදලා ඉවර කරන්න ඕන කොහොම හරි අද උත්සාහ ගන්නවා බොරු බොන්දු දෙන්න ඕනේ නැහැ
උත්සාහ කරන්න. හරිද? මොකද මේ තාමත් 100% රිකවර් වෙලා නැහැ. හරි, කතා කරන්න පුළුවන්, ඒව කිසි අවුලක් නැහැ, බය වෙන්න එපා. අර අසනීප ලෙඩ මූඩ් එක කොහොමත් මගේ පේන්නේ නැහැ කවදාවත්. හැබැයි අර කතාව තියෙන ඕනම දෙයක් ඕනම දේ ඕනට වඩා උන්නේ නැහැ. ඒක හින්දා චුට්ටක් ඉවසීමෙන් කරගෙන යන්න ඕනේ. එනිවේස් මම මේක රයිට් ක්ලික් කරලා කොපි කරලා මෙන්න මෙතෙන්ට රයිට් ක්ලික් කරලා පේස්ට් කරනවා. පේස්ට් කරලා පස්සේ දැක්කද බටන් එක තෙන්ට ආවා. ඊළඟට මට පුළුවන් මෙන්න මේකේ ලෙෆ්ට් එක දීලා බටන් එක තෙන්ට දාගන්න. ඒ බටන් එකේ කලර් එක මම සෙකන්ඩරි කලර් එක දෙනවා. කලර් එක දීලා ඊට පස්සේ මෙන්න මෙතන ටෙක්ස්ට් කලර් එක බ්ලැක් වලට මාරු කරගන්නවා. කරලා අප්ඩේට් කරමු. අප්ඩේට් කරලා පස්සේ ඔන්න එතනයි වැඩෙත්. හරි, දැන් ওই විදියට වැඩේ වුණාට පස්සේ ළමයි අපිට ඊළඟ තියෙන ලොකුම ඉෂුව එක තමයි මෙන්න මෙතන ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක ඩොලර්ස් වලින් තියෙන එක ඒක වෙනස් කරගන්න අපිට පුළුවන්. ඩෑෂ්බෝඩ් එකේ WooCommerce වල සෙටින්ග්ස් වලට යන්න. WooCommerce වල සෙටින්ග්ස් වලට ගියාට පස්සේ මෙන්න මේකේ පේමන්ට්ස් කියලා තියෙනවා. ආ සෝරි, පේමන්ට්ස් යන්න ඕනේ නැහැ. ජෙනරල් කියන එකේ මෙන්න මෙතන කන්ට්‍රි එකයි ස්ටේට් එකයි මුලින්ම වෙනස් කරන්න. කන්ට්‍රි එක ඔයාලා මෙතන ගිහලා ටයිප් කරන්න, SRI කියලා ටයිප් කරන්න. එතකොට ශ්‍රී ලංකා හම්බෙයි. ඊළඟට මෙන මෙතන කරන්සි එක ඒකත් ශ්‍රී ලංකා කියලා ගහන්න. ශ්‍රී ලංකා රුපි. සේව් චේන්ජස්. සේව් චේන්ජස් ක්ලික් කරලා පස්සේ දැන් මෙතන පටන් පොඩි දෙයක් තිබෙනේ. හරි, ඔන්න විදියට ඔයාට රුපීස් විදියට නැත්නම් LKR විදියට පෙන්නාවි. දැක්කනේ රුපියල් 800යි රුපියල් 800යි විදියට පෙන්නාවි. හරි, ඉතින් ඔහොම තමයි කතාව. දැන් මෙතනින් ඇඩ් ටු කාට් ගිහලා යන්න පුළුවන්. ඒත් මට හිතනවා කස්ටමර්ට මේක ඕනනම් දාන්න පුළුවන් වෙන්න හදන්න කියලා. මොකද කොටේෂන් එකක් ගන්න වෙනකොට චෙක් අවුට් එකක් ගිහිල්ලා ඕනනම් වැඩේ කරන්න ඔහොම තියන්නත් පුළුවන්. මොකද ඕනනම් කොටේෂන් බටන් එක අයින් කරන්නත් පුළුවන්. සෝරි, චෙක් අවුට් බටන් එක අයින් කරන්නත් පුළුවන්. හරිද? බට් මම මේක මෙහෙමම තියන්න. මොකද මට හිතනවා කස්ටමර්ට මට පොඩි ප්‍රපෝසල් එකක් දෙන්න පුළුවන් ඒවි. අහන් ඉන්නවනම් හරිද? ඔයාලට මේකෙන් ඔයාලට පුළුවන් කස්ටමර්ස් ලැවිල රීච් වෙන විදිහ පොඩ්ඩක් මේවා කරගන්න. ඊමේල් එකට එද්දි හරිද ප්‍රොඩක්ට්ස් කීයක් එනවද කියන මන්ද කියලා බලන්න. මෙතන පේමන්ට් මෙතඩ් එකක් දාන්න නැතුව ඕනනම් තියන්න පුළුවන්. පේමෙන්ට් මෙතඩ් එකක් දාලා ඩෙලිවරි දෙන්නේ නැහැ. ඕනම් ප්‍රී ඕඩර් එකක් දාන්න කියලා මේ ඕනම් මේ ඔක්කොම ප්‍රී ඕඩර් කියලා දෙන්න පුළුවන්. හරිද? එතකොට ඕගොල්ලෝ ලෑස්ති කරලා තියෙනවා ඒ බඩු පැක් එක. හරිද? ඒ වගේ මොකක් හරි, ඒ කියන්නේ මෙහෙම බිස්නස් එකක් කියන්නේ ඇත්තටම මේ සයිට් එක ට්‍රූ වෙන දෙයක් මෙන් දන්නේ නැමේ. අපි එතනින් එහාට පොඩ්ඩක් හිතන්න ඕනේ. මම එක අදහසක් විතරයි දුන්නේ. බලමු කස්ටමර් ඕකේ වේද කියලා. ඉතින් ඔය විදියට මේ දාන්න පුළුවන්. මෙතන there are no payment methods available කියලා තියෙන්නේ. හරි, ඉතින් එතකොට මේක හදන්න පුළුවන්. ඒක හදන හැටි මම කියා දෙන්නම්. don't worry. ඊළඟට අපිට ඉතුරු වෙලා තියෙන ළමයි මේ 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 ලින්ක්ස් එම් වැඩ කරන්න ඒව ඔක්කොම හදන්න ඕනේ. මම එකත් පොඩ හදලම නවත්තන්න නැත්නම් එහෙම අවුල් නැ. මෙන්න මේකේ මුලින්ම ගිහිල්ලා එඩර් එකට ගිහිල්ලා වෙන්ඩි කියන බ්ලොග් එකට ක්ලික් කරලා ලින්ක් එකට ගිහිල්ලා කස්ටම් URL ඒකේ හෝම් කියලා ටයිප් කරමු. අප්ඩේට්. දැන් මම මෙතන ක්ලික් කරලා පස්සේ දැක්කද වෙන්ඩි එකේ හෝම් පේජ් එකට මාව ඩිරෙක්ට් වෙනවා. හරි, ඉතින් ඔන විදිහ තමයි ෆයිනලි අපිට අපේ සොලියුෂන් එක අපිට හදාගන්න පුළුවන් වුණේ. දැන් මට සයිට් එක ඕනනම් මෙහෙමම හොස්ට් එකට දාන්නත් පුළුවන්. මොකද හිතුව මම සාමාන්‍යයෙන් බාගෙට සයිට් එකක් හදලා දෙන කෙනෙක්. ඒ කියන්නේ මොකද විශේෂයෙන්ම ඊ-කොමර්ස් සයිට් එකක් බාගෙට හදලා දෙන්න හේතුව තමයි මොකද ප්‍රොඩක්ට්ස් එක දාන්න ඕනේ. දාන ගමන් මට පුළුවන් ඊටු ටික මැනේජ් කරගන්න ලයිව් හදලා දාන්න ලයිව් එඩිට් එකක් දාන්න මම එහෙම කරන අවස්ථාවක් තියෙනකන් තියෙනවා. මැලර් සමහෙම කරා සමහරට එහෙම කරાવી. හරි, හැබැයි ඊට කලින් YouTube එක වල හැමෝටම පෙන්වනවා කොහොමද මේක හොස්ට් කරන්න කියන මන්ද අපි ට්‍රාන්ස් එකක් දාගන්න කොහොමද හැම දෙයක්ම මෙතනදි මම පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. බ්‍රවුස් ඕල් ප්‍රොඩක්ට්ස් ක්ලික් කරලා පස්සේ අපි යන්න ඕනේ shop එකට. අප්ඩේට්. ඊළඟ හෝම් එක ප්‍රොමෝෂන් එක. මෙතන හෝම් එක ක්ලික් කරාපුවමත් යන්න ඕනේ link එක මෙතන දෙන්න ඕනේ හෝම්.
న్యూ ప్రొడక్ట్స్లట అవి పాస్సే తనకు కదము, ప్రమోషన్స్లట అవి పాస్సే తనకు కదము, న్యూస్లట అవి బ్లాక్ సెక్షన్ కద్దెము పాస్సే ఏక ఈలంగట ఈలంగట దెన్ ఇఫ్ పాహబలా రిఫ్రెష్ కల బలవత్ అప్పి లింక్స్ టిక వెడకరండోనే ఇట పాస్సే అప్పి బ్రౌజ్ ఆల్ ప్రొడక్ట్స్ ఏక ఏ బటన్ ఎక్కడ వగే నికన్ అప్పి ఏ బటన్ ఎక్కువ గిన హదువే ఏక వెడకరండోనే ఇవ హమ్మదెమ్మ దెన్ దెక్కద ఉడడి గియడ పాస్సే వినస్ వెనో హరే ඉතින් ප්‍රොඩක්ට් එක ක්ලික් කරපුවම ප්‍රොඩක්ට් එක ඇතුළට යන්න පුළුවන්. ඉතින් ඒ වගේ ලොට් එකක් අපිට වැඩ දාගෙන ගන්න පුළුවන්. සහ මෙන්න මෙතන ඇඩ් ටු කාඩ් බටන් එක මෙහෙම කරද්දී අයින් කරන්නත් පුළුවන් කියන මතක තියාගන්න. ඒක ඉෂුව එකක් වෙන්නේ නැහැ. හරි. ඉතින් ඇඩ් ටු කාඩ් එක කොහොමත් අයින් වෙනවා මං හිතන්නේ. ඔය ප්‍රයිස් එක නොදැම්මොත් මට මතක විදියට බලමු මේක. හරි. ඕකේ. ඉතින් ප්‍රයිසස් කස්ටමර්ට ඕනේ කියලා කිව්වොත් එහෙම ඇඩ් ටු කාඩ් එක වාට මෙතනින් ගලින්ම ටෙම්ප්ලේට් එකෙන් ඊළඟ වීඩියෝ එකේදී වාට බලා ගන්න පුළුවන් කොහොමද අයින් කරන්න කියන එක. හරි. ఫోటో ఎక్క అప్పు ఇలాగే కేది హదు మేనం హమోటమ థాంక్ యూ వెరీ మచ్ ఎనం బాయ్ మంగ ఇతనమా అదాసక్ ఎన్నది కేలా లైక్ యాక్ కమెంట్ యాక్ షేర్ యాక్ సపోర్ట్ ఎదిగని అన్న అనివారం ఏవా తమ యోల్గెన్ హంబిన సపోర్ట్ ఎక హరే ఇదెం అప్పు ఇలాగే వీడియోకిన్ హంబిము తవత్ మీటత్ వడ తవ దేవల్ గుడక్ ఎక్క బాయ్.